ධානය කරන දිනාවට මම ඔබ හැම දිනම සාදරයෙන් පිළිගන්නවා. මුරගල ප්‍රගතිශීලී දේශපාලන සහ ප්‍රතිපත්ති කේන්ද්‍රය ශ්‍රී ලංකාවේ සහ කලාපීය වශයෙන් වැදගත් කරුණු පිළිබඳ අධ්‍යයනය කරන පර්යේෂණ ආයතනයක්. මුලින්ම ඔබට විශේෂ දැනුම් දීමක් කිහිපයක් තියෙනවා. අපේ මේ වෙබිනාවද ප්‍රධාන වශයෙන් අපි කරන්නේ සිංහල භාෂාවෙන් සංවාදය පවත්වන්නේ. නමුත් ඔබට අවශ්‍ය නම් සිංහල භාෂාව නොතේරෙනවා නම් ඉංග්‍රීසි භාෂාවෙන් සහ දෙමළ භාෂාවෙන් පරිවර්තන අවස්ථාව අපි ලබා දීලා තිබෙනවා. මෙහි පහළ අපේ පහළ කොටසේ තියෙන Zoom එකේ පහළටම ගියාම ඩොට් තුනක් තියෙනවා. ඒ ඩොට් තුන එබ්බුවාම ඔබට ඉන්ටර්ප්‍රිටේෂන් කියන තැනට ගියාම එහි ඉංග්‍රීසි හෝ දෙමළ භාෂා පරිවර්තන ලබා ගන්න පුළුවන්. දෙමළ භාෂාව අද පරිවර්තනය කරන්නේ සෙල්වේන්ද්‍රන් ගෝකුලන් සහ ඉංග්‍රීසි භාෂා පරිවර්තනය බොයත ගෙන එන්නේ සභාපති සිවගුරුනාදෙන්. අපි මුලින් කියලා තිබුණේ නැහැ ඇත්තටම ඉංග්‍රීසි භාෂාවෙන් පරිවර්තනයක් ලබා දෙන බවක් අපි මුලින් දැනුම් දීමේදී. නමුත් දැන් අපිට හැකි වෙලා තියෙනවා ඉංග්‍රීසි භාෂාවෙනොත් පරිවර්තනයක් ලබා දෙන්න. ඉතින් මම මුලින්ම පිළිගන්නවා අද සංවාදයේ සම්පත් දායකින් වන ආචාර්ය කලන සේනාරත්න, මානව හිමිකම් නීතිවේදී හිජාස් හිස්බුල්ලා, මානව හිමිකම් ක්‍රියාකාරිණී ශ්‍රීන් සරෝර්, සමාජ ක්‍රියාකාරිණී පියුමි වත්තුහේවා සහ දේශපාලන විශ්ලේෂක ආචාර්ය දයන් ජයතිලක. ඔබ දන්නවා ඔක්තෝබර් 7 වෙනිදා පලස්තීන හමාස් සංවිධානය ඊශ්‍රායලයට අනපේක්ෂිත දැවැන්ත ප්‍රහාරයක් එල්ල කිරීමත් සමගම ඊශ්‍රායලය ආරම්භ කළ ඉතාමත්ම අමානුෂික ප්‍රහාරවලින්, මම හිතන්නේ අමානුෂික කියන වචනයත් ප්‍රමාණවත් මදි මේක විග්‍රහ කරන්න, ලෝකේ මානව හිමිකම් ගරු කරන බොහෝ දෙනා මේක දැන් හඳුන්වන්නේ ජන සංහාරයක් විදියට. ඒ වගේ ප්‍රහාරවලින් මේ වෙනකොට 26000කට වැඩි පලස්තීන වැසියන් පිරිසක් ඝාතනය කරලා. ඒ අතරින් අති බහුතරය කුඩා දරුවන් සහ කාන්තාවන්. ගාසා තීරය අද එහෙම පිටින්ම අමුසොහනක් බවට පත් වෙලා කිව්වොත් මම හිතන්නේ වැරදි නැහැ. මේ දැවැන්ත ප්‍රහාරයේ කුරිරු බව කොතරම්ද කියනවා නම් අල් ජසීරා රූපවාහිනිය අද ඉදිරිපත් කරපු වාර්තාවකට අනුව සිවිල් ඇඳුමින් සැරසුන ඊශ්‍රායල සොල්දාදුවන් පිරිසක් ගාසා තීරයේ රෝහලක ප්‍රතිකාර ලබමින් හිටපු පලස්තීන වැසියන් 3 දෙනෙක් රෝහලෙදිම ඝාතනය කරපු බවත් අනාවරණය වෙලා තියෙනවා. මේවා දැවැන්ත යුද අපරාධ බව මම හිතන්නේ තවත් කිව යුතු නැහැ. මේ අතරේ අපි දැක්කා දකුණු අප්‍රිකාව ඊශ්‍රායලය ජාත්‍යන්තර අධිකරණයට රැගෙන යනවා. මේකත් එක්තරා විදියක ජාත්‍යන්තර බලය තුලනේ අලුත් පෙළ ගැස්මක්. මොකද මෙතෙක් අපි දැකලා තිබුණේ බලවත් රටවල් දුර්බල රටවල්ට විරුද්ධව ජාත්‍යන්තර අධිකරණයට යාම. මෙතෙන් සිද්ධ වුණේ ඒකේ අනෙක් පැත්ත. ඒ අතරම ලංකාවේ සිද්ධ වෙමින් තියෙන්නේ මොකක්ද? අපි මිතුරු රාජ්‍යයක මිතුරු වැසියන්ට එරෙහිව මේ වගේ දැවැන්ත ව්‍යසනයක් සිද්ධ වෙමින් තියෙන මොහොතක ඇත්තටම අපේ රටේ අපිට දකින්න තියෙන ප්‍රතිචාරය මොකක්ද? ධන කුවේරයන් 5 දෙනෙක් සබ්මැරීනයක නැගලා ටයිටැනික් බලන්න ගිහින් අතුරුදහන් වුණාම කඳුළු පෙරාගෙන ශෝක වුණු ලංකාවේ අපි මේ මහා ජන සංහාරය ගැන මෙහිම මුනිවත රකින්නේ ඇයි? මොකද මේකට හේතුව? ගාසා තීරයේ ජන සංහාරය ගැන ලංකාවේ එහෙම අద్භූත නිශ්චලත්වයක් සහ එහෙම නැත්නම් කන් බිහිරි කරන නිහඬ බවක් පළවෙදි තමයි දකුණු අප්‍රිකාව ඊශ්‍රායලය ජාත්‍යන්තර අපරාධ ජාත්‍යන්තර අධිකරණයේ ඉදිරියට පැගෙන ගියේ. මම හිතන්නේ මේ ගැන වඩාත් හොඳින් ඔබට විස්තර කරන්න මම දැන් ආරාධනා කරනවා ආචාර්ය කලන සේනාරත්නට. මම පොඩ්ඩක් කලන සේනාරත්න ආචාර්ය කලන හඳුන්වා දෙන්නම්. ආචාර්ය කලන සේනාරත්න පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ නීති අංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙක්. ලන්ඩන් විශ්වවිද්‍යාලයෙන් LLB සහ LLM උපාධි ලබා ඇති අතර හොංකොං විශ්වවිද්‍යාලයෙන් ජාත්‍යන්තර නීතිය පිළිබඳව ආචාර්ය උපාධියත් ඔහු ලබාගෙන තිබෙනවා. ඔහු 2021 දී Internal Self-Determination in International Law, History, Theory and Practice ජාත්‍යන්තර නීතිය තුළ අභ්‍යන්තර ස්වයං නිර්ණය ඉතිහාසය න්‍යාය සහ භාවිතය කියන පොතේ කතුවරයා. ආචාර්ය සේනාරත්න පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙක්. මම ආචාර්ය කලන සේනාරත්නට යොමු වෙන්න කලින් ඒ වගේ පොඩි හැඳින්වීමක් කරන්නම්. ඔබ හැම දිනාටම අපේ කතිකයන් සම්පත්දායකයන් හැම දිනාටම අපි
ඉල්ලා සිටිනවා විනාඩි 12කින් පමණ නැත්නම් මැක්සිමම් උපරිම විනාඩි 15කින් වගේ ඔබේ අදහස් ඉදිරිපත් කරන්න කියලා. ඉන් අනතුරුව ඔබ හැමදෙනාම අදහස් ඉදිරිපත් කරාට පස්සේ ඔබ අදහස් ඉදිරිපත් කරන අතරේ මමත් ප්‍රශ්නයක් තියෙනවා නම් ප්‍රශ්නයක් මතු කරන්නම්. ඊට පස්සේ අපි අපිත් එක්ක එකතු වෙලා ඉන්න පිරිසට ආරාධනා කරනවා ඔබේ අදහස් සහ ප්‍රශ්න රැගෙන සංවාදයට එකතු වෙන්නයි කියලා. ආචාර්ය කලන ඔබටයි දැන් මේ ආරාධනය. සරෝජ් බොහොම ස්තුතියි මම ඇහෙනවා නේද? ඇහෙනවා. හරි. ඒ හඳුන්වා දීමට බොහොම ස්තුතියි සරෝජ්. ඒ වගේම හරින්දටත් රජිනත් මම ස්තුතිවන්ත වෙනවා මේ ආරාධනාව සම්බන්ධයෙන්. ඒ වගේම විශේෂයෙන් කිව යුතු දෙයක් තමයි මේ විද්වත් මඩුල්ල සමග මේ සාකච්ඡාව කිරීම ලැබීම ඇත්තටම ලොකු භාගයක් කොට සලකනවා. මම ඉතාම අගය කරන කිහිප දෙනෙක් තමයි අද මඩුල්ලේ සිටින්නේ. ඒ නිසා මේක ලොකු භාගයක් කොට මම සලකනවා. මම ඉතා කෙටියෙන් මේ දකුණු අප්‍රිකාව විසින් මේ දවස්වල කරමින් සිටින මේ දකුණු අප්‍රිකාව ගොනු කර ඇති නඩුව සම්බන්ධයෙන් ඉතා කෙටියෙන් පොඩි හැඳින්වීමක් සහ එහි නීතිමය කාරණා සහ ඊට වැඩිය මම හිතන්නේ මේ දේශපාලනික පැත්ත ගැන පොඩි විග්‍රහයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ විනාඩි 12ක 15ක වගේ කාලයක් තුල. දෙසැම්බර් මාසයේ මොකද වුනේ? දෙසැම්බර් මාසයේ අන්තර්ජාතික අධිකරණයට දකුණු අප්‍රිකාව පැමිණෙනවා. දැන් අන්තර්ජාතික අධිකරණ සම්බන්ධයෙන් ඉතා කෙටියෙන් කිව්වොත් මේක එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ප්‍රධානතම අධිකරණයයි. මේක අන්තර්ජාතික යුද අධිකරණය සමග මම හිතන්නේ පටලවා ගන්න හොඳ නෑ. මොකද අපි සමහරවිට දකිනවා උදාහරණයක් ලෙස සිංහල පොත්පත්වලත් මේ අන්තර්ජාතික යුද අධිකරණයේ විසින් තීන්දුවක් ලබා දී තිබෙනවා කියලා ළඟදී පළවෙලා තිබුණා. ඒක වැරදි. මේක අන්තර්ජාතික අධිකරණය එක්සත් ජාතීන් සංවිධානයේ ප්‍රධාන අධිකරණය ශ්‍රී ලංකාවේ ජස්ටිස් වීරමන්ත්‍රී මෙහි විනිසුරුවරයෙක් වශයෙන් කටයුතු කරා අවුරුදු ගණනාවක් 1990 වගේ සිට. ඉතින් දකුණු අප්‍රිකාව මෙහි නඩුවක් ගොනු කරා ඊශ්‍රායලට විරුද්ධව මේ ගාසා තීරයේ සිදුවෙන මේ අමානුෂික යුද මෙහෙයුම සම්බන්ධයෙන්. ඒක කරේ 1948 genocide convention, ඒ කියන්නේ ජනසංහාර සම්මුතියට අනුකූලව එහි 9 වෙනි වගන්තියේ පවසා සිටිනවා මේ සම්මුතියේ පාර්ශවකරුවන්ට මේ සම්මුතිය සම්බන්ධයෙන් යම්කිසි ප්‍රශ්නයක් හටගත් අවස්ථාවේදී ඒ ප්‍රශ්නේ निराකරණය කර ගැනීමට යා හැකි අධිකරණය තමයි මේ අන්තර්ජාතික අධිකරණය International Court of Justice. ඉතින් ඒ අනුකූලව තමයි දකුණු අප්‍රිකාව අන්තර්ජාතික අධිකරණයට හේග් නුවර තියෙන එකට පැමිණෙන්නේ. දකුණු අප්‍රිකාව ඉල්ලා සිටින්නේ මොනවද? ඉතා කෙටියෙන් කිව්වොත් දකුණු අප්‍රිකාව තල දෙකක ඉල්ලීම් වගේක් කර තිබෙනවා මම හිතන්නේ. එකක් තමයි අවසාන වශයෙන් ඉල්ලා සිටින දෙයක් තියෙනවා. ඒ කියන්නේ මේ නඩුව ගොනු කිරීමෙන් උන් ඉල්ලා සිටින්නේ ඊශ්‍රායල රාජ්‍ය මේ ජනසංහාර සම්මුතිය උල්ලංඝනය කරමින් ජනසංහාරයක යෙදෙනවා කියන නියෝගය දිය යුතුයි. ඒ වගේම මේ ජනසංහාරයේ මේක කරන පුද්ගලයින්ට විරුද්ධව අන්තර්ජාතික අධිකරණයකින් දඬුවම් ලබා දිය යුතුයි කියන නියෝගයත් පලස්තීන වින්දිතයන්ට වන්දි මුදල් ලබා දිය යුතුයි කියන නියෝගයත් ඒ වගේම මේ ජනසංහාරය හෝ සංහාර නැවත සිදු නොවන්නට වග බලාගත යුතුයි කියන ඒ නියෝගයත් අවසාන වශයෙන් දිය යුතුයි කියන අදහසෙන් තමයි දකුණු අප්‍රිකාව මේ නඩුව ගොනු කරන්නේ. නමුත් දැන් ඒකට කාලයක් යන නිසා ඒ වගේම ඊශ්‍රායල විසින් මේ යුද මෙහෙයුම දිගින් දිගටම කරමින් සිටින නිසා ඔවුන් දකුණු අප්‍රිකාව ඉල්ලා සිටියා අතුරු නියෝගයක්. අතුරු නියෝග කිහිපයක්. ප්‍රධාන වශයෙන් ඔවුන් ඉල්ලා සිට එකක් තමයි පළවෙනි අතුරු නියෝගය තමයි වහා සටන් විරාමයක් අවශ්‍ය වන බව. ඒ වගේම ඔවුන් ඉල්ලා සිටියා මේ ජනසංහාර වීම වැළැක්වීමට සීළු ක්‍රියාමාර්ගයන් ඊශ්‍රායල් රජය විසින් වහාම ගත යුතුයි.
ඒ වගේම මේ ජනසංහාරයේ මේ සමූල ඝාතනය පෙන්눔 කරන සාක්ෂි විනාශ නොවි ආරක්ෂා කිරීමට ඊශ්‍රායල් රජය වග බලාගත යුතුයි විශේෂයෙන්ම මේ 48 සම්මුතියට අනුව ඒ වගේම සතියක වගේ කාලයක් තුල ඔවුන් ඉල්ලා සිටියේ ඒකයි සතියක වගේ කාලයක් තුල ඊශ්‍රායල විසින් මේ තීන්දුවෙන් පසුව මොන වගේ ක්‍රියාමාර්ගයන්ද ගන්නෙ කියලා වාර්තාවක් අධිකරණයට යැවිය යුතුයි. මේ ටික තමයි අතුරු නියෝගයන් වශයෙන් මොවුන් ඉල්ලා සිටියේ. ඊශ්‍රායල මොකද්ද කිව්වේ? ඊශ්‍රායලයේ පිළිතුරු මොකද්ද මේ සම්බන්ධ? ඊශ්‍රායලය ඇත්තටම කාරණා කිහිපයක් වටා තමයි ඔවුන්ගේ පිළිතුර හැදුවේ. ඒ කියන්නේ එකක් තමයි සාමාන්‍ය ඕනෑම රාජ්‍යයක් කරනවා වගේ ඔවුන් කියා සිටියා මේ නඩුව අහන්න විභාග කරන්න අන්තර්ජාතික අධිකරණයට බලයක් නැහැ කියලා. නමුත් ඊට එහායින් ගිහිල්ලා ඔවුන් කාරණා දෙකක් ඉස්මතු කරා. එකක් තමයි මේ ජනසංහාරය ඔප්පු කිරීමට අවශ්‍ය වෙන ඒ චේතනාව ස්පෙસિෆික් ඉන්ටෙන්ට් ඒ සුවිශේෂී වූ චේතනාව මේ අවස්ථාවේදී කිසිලෙසකින්වත් පෙන්눔 කරන්නේ නැහැ කියලා. ඊශ්‍රායලයේ ක්‍රියාකාරකම් වලින් පෙන්눔 කරන්නේ නැහැ කියන එක. ඒ වගේම උන් කියා සිටින දෙයක් තමයි පුනා මේ සිදුවීමින් පවතින්නේ ඔක්තෝබර් 7 වෙනිදා හමාස් විසින් මේ විදිහත් කරපු ප්‍රහාරයට ඊශ්‍රායලය ආත්මාරක්ෂාව සඳහා ගන්නා ක්‍රියාමාර්ගයක් මිස මේක මේ පලස්තීනුන්ව මේ ජනසංහාර ලක් කිරීමට කිසිලෙසකින්වත් මේන් සිදු කරන්නේ නැහැ කියන අදහස තමයි ඊශ්‍රායලය පෙන්눔 කරන්නේ. අන්තර්ජාතික අධිකරණය 17 දෙනෙකුගෙන් සමන් විනිසුරුවරුන්ගෙන් සමන්විත අධිකරණයක් මේ නඩුව ඇසුවා. ඔවුන් අතුරු නියෝග මේ ළඟදී දවස් කිහිපයකට පෙර අතුරු නියෝග දුන්නා. ඒ වගේම ඒ majority opinion එක අමතරව මිනිසුරුන් කිහිප දෙනෙකු වෙනම declarations ඒ කියන්නේ තමන් ඇයි මේ බහුතර මතයත් එක්ක එකග වෙන්නේ හෝ එකග නොවෙන්නේ කියන ඒ පෞද්ගලික වූ අදහස් තියෙන declarations 5 දෙනෙක් පමණ මේ නඩුවට නඩු තීන්දුවට එමුණුවා. මොකද්ද අධිකරණය කිව්ව? අධිකරණය කිව්ව දේ තමයි විශේෂයෙන්ම කිව්වේ මේ ජනසංහාරයක් ලෙස සැලකිය හැකි ඕනෑම ක්‍රියාවක් වැළැක්වීමට ඊශ්‍රායලය වහාම කටයුතු කළ යුතුයි කියලා. ඒ වගේම කෙටියෙන් කිව්වොත් දකුණු අප්‍රිකාව විසින් ඉල්ලා සිටපු අනෙකුත් සියලුම නියෝග පහේ ඔවුන් ලබා දුන්නා. විශේෂයෙන්ම කිව යුතු දෙයක් තමයි ඊශ්‍රායලය විසින් පත් කරනු ලැබූ විනිසුරුවරු පවා එකඟ වුණු නියෝග දෙකක් තියෙනවා. ඒ එකක් තමයි ගාසා තීරයේ ජනසංහාරයක් කිරීමට පෙළඹවීමක් ලෙස සැලකිය හැකි ඕනෑම ප්‍රසිද්ධ ප්‍රකාශයක් වැළැක්වීමට ඊශ්‍රායලය කටයුතු කළ යුතුයි කියන නියෝගයට ඒ ඊශ්‍රායල ජාතික විනිසුරුවරු ජජ් බැරක් එකග වුණා. ඒ වගේම ඔහු එකග වුණ තව කාරණයක් තමයි මේ මානුෂීය ප්‍රවේශය සහතික කිරීමට වහාම පියවර ගත යුතුයි කියන humanitarian assistance access දිය යුතුයි කියන කාරණාවටත් ඔහු එකඟ වුණා. ඒ නිසා 16යි 1ක් වශයෙන් ඉතා අධි බහුතරයකින් ඒ නියෝගය නිකුත් වුණා. ඒක තමයි සරලව කිව්වොත් සිදු වුණේ. දැන් ධනාත්මක ලෙස ගත්තොත් මට කියන්න දෙන කරුණු කිහිපයක් තියෙනවා. ධනාත්මක කියලා මම එතන කියන්නේ මම මේ සම්බන්ධයෙන් අර මධ්‍යස්ථ පිළිවෙතක් අනුගමනය කරන්නේ නැතුව පලස්තීනයන් සම්බන්ධයෙන් ඔවුන්ගේ විමුක්තිය සඳහා ඔවුන්ට මේ වෙන විපත සම්බන්ධයෙන් ඔවුන් සමග සිට ගැනීමේ අදහසින් තමයි මම කියන්නේ මේක ධනාත්මක ස්වරූපයක් ගන්නා ෆැක්ටර්ස් කිහිපයක් තියෙනවා කියලා. ඒකත් තමයි මේ නඩු තීන්දුව මේ අතුරු නියෝගය
ඉතා සුවිශේෂී තීන්දුවක්. ඒක සුවිශේෂී වෙන්නේ මුළු ලෝකයේම වාගේ බලන් සිටින අවස්ථාවකදී. විනිසුරුවරුන් 15ක් 16ක් පමණ 17ක් ඉන්න විනිසුරු මඩුල්ලක 15ක් 16ක් පමණ අපේ ඊශ්‍රායලයේ කරන දේ සම්බන්ධයෙන් විරෝධතාවයක් මතු කිරීම මම හිතන්නේ ඉතා සුවිශේෂී කාරණාවක් එක අතකින්. ඒ වගේම මේ නියෝගය එක්තරා විදිහකට ලස්සන වෙන්නේ මේකේ ප්‍රෙසිඩන්ට් වශයෙන් ICJ එකේ ප්‍රෙසිඩන්ට් වශයෙන් ප්‍රධාන විනිසුරු වශයෙන් කටයුතු කරන්නේ ඇමරිකන් ජාතික ජජ් ජෝන් ඩොනහු කියන විනිසුරුවරිය. ඇය ඇත්තටම මීට පෙර ස්ටේට් ඩිපාර්ට්මන්ට් එකේ ඇමරිකන් රාජ්‍ය නියෝජනය කරපු කාන්තාවක්. ඉතින් ඒ නිසා එතනත් මම හිතන්නේ තීන්දුව සුවිශේෂී වෙන්න තව හේතුවක් තිබුණා. ඒ වගේම තමයි මේ ගෝලීය මතය පලස්තීන පැත්තට තවත් නැඹුරු කරන්න, තවත් තල්ලු කරන්න මම හිතන්නේ මේ නඩු තීන්දුව අතුරු නියෝගය මම හිතුව උපකාරී වෙනවා. ඒකට එක උදාහරණයක් මම සරෝජ් කෙටියෙන් කියන්නම්. මේ නඩු තීන්දුව දෙනකොට එක ජජ් කෙනෙක් හිටියා, එක විනිසුරුවරියක් හිටියා. මේක සම්පූර්ණයෙන්ම මේක සම්බන්ධයෙන් විරුද්ධ වුණු. ඒ තමයි උගන්ඩා රාජ්‍යයෙන් ඇත්තටම මේ උසාවියට පැමිණි ජූලියා සෙපුඩින්ඩේ කියන විනිසුරුවරිය. උගන්ඩා රාජ්‍ය ඇය කරපු දේ ඇක්චුවලි මේ හෙලා දැකලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒ தත්ත්වයට අද මේක පත් වෙලා තියෙනවා මේ තීන්දුවත්. මම බොහොම කෙටියෙන් මම පොඩි ප්‍රශ්නයක් අහන්නද මම අපේ වෙලාව. නමුත් කලින් දැන් එකක් තමයි කියන්නේ අපි දන්නවනේ ඇමරිකාවේ එක්සත් ජනපදයේ ඉන්නේ දිගටම සටන් විරාමයක් ඉල්ලීම පවා ප්‍රතික්ෂේප කරන විතරක් නෙමෙයි දිගටම මූල්‍ය ආධාර සපයනවා ආයුධ සපයනවා. මේ වගේ තත්ත්වයක් තුල ලෝකේ බලගතුම රාජ්‍යයන් රුසියාව හැරුණාම ඊශ්‍රායලයට ඊශ්‍රායල ආණ්ඩුවට නෙතනියාහුට සහාය දෙන තත්ත්වයක් තුල මේ වගේ තීන්දුවක් බලාත්මක කරන්න බෑ නේද? ඇත්තටම බලය කියන්නේ සමාජ මතය ගැන දෙයක් කරන්න පුළුවන් වුණාට බලපෑමක් ඇත්තම නීතිය පැත්තෙන් කිසි දෙයක් කරන්න බෑ නේද? ඒක මගේ ඊළඟ කොටස සරෝජ්. ඒ කියන්නේ මොකද ඒක අන්තර්ජාතික නීතිය සම්බන්ධව සහ විශේෂයෙන්ම මේ ICJ එක අන්තර්ජාතික මේ අධිකරණය විසින් දෙන තීන්දුව සම්බන්ධයෙන් ඇත්තටම එක්තරා මොහොතක් එනවා ඒක බලාත්මක කරන්න හැකියාවක් නැති. ඒකට ඉතිහාසයකුත් තියෙනවා. මොකද දැන් ඊශ්‍රායල සම්බන්ධයෙන් පවා අන්තර්ජාතික අධිකරණය විසින් මීට පෙර තීන්දුවක් දීලා තියෙනවා. ඇඩ්වයිසරි ඔපිනියනයක් වශයෙන් උදාහරණයක් ලෙස පැලස්ටයින් වෝල් කේස් එක සම්බන්ධයෙන් 2000 මීට අවුරුදු 15කට 20කට විතර පෙර. ඉතින් ඒ සම්බන්ධව කිසිම ක්‍රියාමාර්ගයක් ගත්තේ නැහැ. ඇමරිකාවට විරුද්ධව නිකරගුවා රාජ්‍ය විසින් ඒ නඩුවේදී ඒ තීන්දුව ඉතාම ඓතිහාසික තීන්දුවක් කිසිම දෙයක් ඇමරිකාව කරේ නැහැ. ඉතින් ඒ නිසා මේ ප්‍රශ්න තියෙනවා. මට ඒ වගේ මේ සම්බන්ධයෙන් කියන්න ඕන කාරණා සුබවාදී නොවන කාරණා කිහිපයක් කියන්න තියෙනවා. මොකද අද හුඟක් පිළිගෙන තියෙන දඩ මේක ඉතාම සුබවාදී තීන්දුවක් යම් කිසි දෙයක් සිදු වෙයි, ධනාත්මක දෙයක් සිදු වෙයි කියන අදහසක් යම් කිසි කෙනෙකුගේ හිතේ තියෙනවා නම් ඒක ගැන පොඩ්ඩක් අපි සිටිය යුතුයි කියන අදහස තමයි මම ඉන්නේ. ඒකට හේතු කිහිපයක් තියෙනවා. එකක් තමයි දකුණු අප්‍රිකාවේ ඉල්ලපු මේ සටන් විරාමය ඔවුන්ට ලැබුණේ නැහැ. ඒක ඒ සම්බන්ධයෙන් යුදාධිකරණය කිසිම දෙයක් කිව්වේ නැහැ. ඒ කිව්වේ නැතිවීම හේතු කොටගෙන සිදුවෙන දෙයක් තමයි මේ ආත්ම ආරක්ෂාව self defense වලට රාජ්‍යයකට තියෙන අයිතිය මම හිතන්නේ එක්තරා දුරකට ඔවුන් තහවුරු කරා. ඒක නොකිය තහවුරු කරා. ඒ නිසා මෙවැනි ඒ කියන්නේ යම් කිසි යුද මෙහෙයුමක නිරත වීමට යම් ඉඩක් ඊශ්‍රායල් රාජ්‍යයට මම හිතන්නේ මේකෙන් ලැබෙනවා. දෙවෙනි කාරණාව තමයි මේක අතුරු නියෝගයක්. ඒ නිසා කිසි ලෙසකවත් මේක අවසාන නියෝගය ලෙස අපි වරදවා තේරුම් ගන්න හොඳ. ඒක ඇත්තටම කියන්නේ ඉන්දියානු ජාතික විනිසුරුවරු බණ්ඩාරි සහ මේ චීන විනිසුරුවරිය ජුවාන්චින් ඔවුන් දෙදෙනාගේ ඩෙක්ලරේෂන්ස් කියවුවම ඉතාම පැහැදිලි වෙන කරුණක් තමයි ඔවුන් ඉතාම විරුද්ධයි මේ ඊශ්‍රායල විසින් කරගෙන යන දේ සම්බන්ධයෙන්. නමුත් ඔවුන් පුනපුනා කියන දෙයක් තියෙනවා. ඒක තමයි මේක මේ අවස්ථාවේදී මම මේ සම්බන්ධයෙන් එකග වෙනවා. විශේෂයෙන්ම ඕක මේ ජජ් ෂූගේ චයිනීස් ජජ්ගේ ඩෙක්ලරේෂන් එක මට
ටිකක් දැනෙන දෙයක්. අය දැඩි ලෙස කම්පා වෙනවා මේ සිදුවන දේ සම්බන්ධ ඊශ්‍රායලය කරන දේ සම්බන්ධ. නමුත් ඇය කියා සිටින දෙයක් තමයි මම මේ අවස්ථාවේදී මේක පිළිගන්නවා මේ majority opinion එක. මොකද මේක අතුරු නියෝගයක් පමණයි කියන කාරණාව ඇය කියා සිටිනවා. තුන්වෙනි කාරණාව ජනසංහාරයක් සිදු කිරීමට තරම් ඔවුන්ට මේ ඊශ්‍රායලයට එවැනි චේතනාවක් තියනවද කියන ප්‍රශ්නය මතු කරනවා මේ majority opinion එකේ මේ ඉන්න එක විනිසුරුවරයෙක්. ඔහු ජර්මන් ජාතික විනිසුරුවරයා. ඔහු කියා සිටින්නේ යෝග් නෝල්ට කියන විනිසුරුවරයා කියා සිටින්නේ. ඔහු එකග වෙනවා බහුතරයත් සමග. ඔහු කියනවා මේක මම බහුතර සම එකග වෙනවා. නමුත් ඔහුට ප්‍රශ්නයක් තියෙනවා ජනසංහාරයක් ජෙනොසයිඩ්යක් වෙනවාද කියන ලොකු සැකයක් ඔහුට තියෙනවා කියලා ඔහු ඒ තීන්දුවේ කියනවා. ඒ නිසා අපිට එක්තරා විදිහකට මෙසේජ් එකක් එනවා. මේ අවස්ථාවේදී මොවුන් මේක මෙහෙම කිව්වට පසුව අවසාන මෙරිට් ස්ටේජ් එකට ගිහිල්ලා මේ අවසාන තීන්දුව දීමේදී මොවුන් මොන වගේ තීරණයකට එයිද කියන එක මම හිතන්නේ යම්කිසි සැකයක් මතුවෙනවා. අපි ඒක මොකද්ද වෙන්නේ කියලා බලන්න ඕනේ. ඒ වගේම තමයි තව කාරණාවක් තියෙන්නේ මෙතන අපිට මේ ඊශ්‍රායල් පලස්තීන ප්‍රශ්නය හොඳට අඳුනා ගැනීමට අඳුනා ගැනීම ලේසි නැහැ. මොකද මේ නඩුව වැටෙන්නේ එක්තරා සම්මුතියක් හා බැඳුණු කාරණා සම්බන්ධයෙන්. ඒ නිසා මේ ජජස්ලා මේ මිනිසුරුන් ප්‍රකාශ කර සිටින දෙයක් තමයි මෙතනදී හමාස් සම්බන්ධයෙන් ක්‍රියා කළ යුතු ආකාරය ගැන මේ නඩුවේ කියවෙන්නේ නැහැ. ඒ නිසා මේක අර ඒක පාර්ශ්වික නඩු තීන්දුව එක පැත්තකට පමණක් සීමා වුණු එක පැත්තක් පමණක් ඒ කියන්නේ ඊශ්‍රායල් පමණක් යම් කිසි විදිහකට හංවඩු ගැසෙන තීරණයක් කියලා සමහර විනිසුරුන් පවසා සිටිනවා. ඒ වගේම මේක ජෙනොසයිඩ් කන්වෙන්ෂන් සම්බන්ධයෙන් පමණයි මේක කතා වෙන්නේ. ඒ නිසා මේ පුළුල් ලෙස අපිට මේ ප්‍රශ්නය निराකරන අදහසක් ලබා ගැනීමට මේකෙන් හැකියාවක් ලැබෙන්නේ නැහැ කියන එක ඒ මිනිසුරුන් කියා සිටිනවා. ඉතින් ඕක තමයි කතාව සරෝජ්. අවසාන වශයෙන් මම කියා සිටින්නේ දැන් මේකෙන් සිදු වෙලා තියෙන දෙයක් තමයි අපි මේ වගේ දෙයක් සම්බන්ධව කොහොමද හිතන්නේ ශ්‍රී ලංකාවේ අපි පුරවැසියන් වශයෙන් මොකද්ද මේ ගැන හිතන්නේ? ඒ වගේ ප්‍රශ්න මතුවලා තියෙනවා. ඒ වගේම අවසාන වශයෙන් මට කියන්න ඕන කාරණාවක් තමයි නීතිමය පැත්තෙන් ආවත් මම හිතනවා අපි එක්තරා විදිහකට මනුෂ්‍යයන් වශයෙන් අපිට බැරි වෙලා තියෙනවා මේ ප්‍රශ්නේ විසඳ ගන්න. අපි බලන් ඉන්නවා හුඟක් දෙනෙක් හේග් නුවර මිනිසුරුන් 17 දෙනෙක් මේ ප්‍රශ්නය ගැන මොනවද කියන්නේ කියලා. නමුත් මම හිතන්නේ මෙවැනි සංකීර්ණ දේශපාලනික ප්‍රශ්න අධිකරණයක් විසින් නවත්වයි විසඳයි කියන මතේ අපි ඉන්නලා තියෙන අපි තාම අසරණයි ඒ අතින් බැලුවාම. ඉතින් නීතියට කරන්න පුළුවන් දේවල් තියෙනවා. නමුත් කළ නොහැකි දේවල් ගණනාවක් තියෙනවා. ඒ නිසා අපි බලා සිටමු මොකද්ද වෙන්නේ. බොහොම ස්තුතියි. ස්තුතියි කලන මේ ඔබත් සඳහන් කළ ආකාරයට ඒ කියන්නේ ජාත්‍යන්තර ප්‍රජාවට බැරි වෙලා තියෙනවා මේක විසඳ ගන්න. ඒ අතරේ අපි ලංකාව ගැන බැලුවොත් මම මුලින්ම සඳහන් කළ ආකාරයට මේ දැවැන්ත මානව හිමිකම් උල්ලංඝනය ගැන ලංකාවේ අපි දකින්නේ අන්බිහිරි කරන ආකාරය අద్భుත නිශ්චලාර්ථයක්. අපි දකින විදියට මම හිතන්නේ එක පැත්තකින් ලංකාවේ සමහරු හිතන බවක් පේන්න තියෙනවා. මේ මොහොතේ යුද්ධයත් එක්ක ලංකාවට රැකියා අවස්ථා ලැබිලා ඒ නිසා ඊශ්‍රායලයේ රැකියා අවස්ථා ලැබිලා ඒ නිසා අපි ඊශ්‍රායලයේ තරහ කරගත යුතු නැහැ කියලා වගේ ආකල්පයක් තරන බවක් පේන්න තියෙනවා. තවත් සමහරු හිතන්නේ මේ මොහොතේ ඊශ්‍රායලයේ කරමින් සිටින දේ නිසා නැත්නම් ඔවුන් කරන යුද අපරාධ නිසා ලංකාවටත් පුළුවන් වේවි කියලා දැනට එල්ල වෙලා තියෙන යුද අපරාධ චෝදනා වලින් බේරෙන්න. මේ අතරේ ඒ කොහොම වුණත් මට පේන විදියට මෙතන මේ තර්ක වලින් ලංකාවේ බොහෝ ජනතාවගේ අදහස් අතර ප්‍රධානම දේ විදියට මට පේන්නේ ජාතිවාදී ආකල්පයක්. ඒ කියන්නේ මුස්ලිම් ජනතාවට විරුද්ධව. මේක මුස්ලිම් අයගේ ප්‍රශ්නයක් නැත්නම් ත්‍රස්තවාදීන්ගේ ප්‍රශ්නයක්. ඒ නිසා ඒ ත්‍රස්තවාදීන්ට හෝ මේ මුස්ලිම් අයට සමහරලාට මටම ඇහිලා තියෙනවා කියනවා උන්ට එහෙම තමයි වෙන්න ඕන ත්‍රස්තවාදීන් අතුගාලා දාන්න ඕන වගේ කියලා. එහෙම ආකල්පයක් දරන පාටක් පේන්න තියෙනවා. මේ අතරේ මම මේකත් කියන්න ඕන පලස්තීන තානාපතිතුමා සුබයි සයිඩ් සානාපතිතුමා ශ්‍රී ලංකාවේ ඉන්න මා එක්ක කිව්වේ වෙනත් කාරණයක්. එතුමා මා එක්ක ළඟදී සංදේශ නාලිකාවේ සාකච්ඡාවකදී කිව්වේ ඇත්තටම එතුමා නම් බොහොම
සෑහීමකටපත් වෙනවා කියලා ශ්‍රී ලංකාවේ ප්‍රජාවගෙන් ලැබෙන ප්‍රතිචාරය ගැන ඉතාමත්ම දැවැන්ත විදිහේ සහයෝගයක් ප්‍රචාරයක් ලැබෙනවා. අපේ තියෙන ආර්ථික අර්බුදය සහ වෙනත් ප්‍රශ්න මැද්දේ. එතුමා එක අපි පිළිගන්නවා රාජතාන්ත්‍රිකව එතුමාට කියන්න පුළුවන් ආකාරයට තමයි එතුමා ඒ සඳහන් කළේ. නමුත් අපිට පේන්නේ නැහැ ඒ වගේ දැවැන්ත ප්‍රතිචාරයක් පළ වෙමින් තියෙනවා. ඉතින් මානව හිමිකම් ශ්‍රේෂ්ඨය පැත්තෙන් ගත්තොත් අපිට මේක කොයි විදිහටද විග්‍රහ කරන්න පුළුවන්. මම දැන් ආරාධනා කරනවා නීතිඥ හිජාස් හිස්බුල්ලාට මේ ගැන කරුණු දක්වන්නයි කියලා. නීතිඥ හිජාස් හිස්බුල්ලා මානව හිමිකම් නීතිඥයෙක්. ඔහු රටේ ආගමික සහ වාර්ගික සුළු ජාතීන්ට වෙනස් කොට සැලකීමට සහ ප්‍රචණ්ඩත්වයට එරෙහිව හඬනගන නීතිඥයෙකු වන අතර ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත යටතේ අප නොමැතිව මාස 22ක් සිරගත කරලා තිබුණා. ඒ වගේම චෝදනා නොමැතිව ඊට පස්සේ ඔහුව නිදහස් කෙරුණා. ඇම්නස්ටි ඉන්ටර්නැෂනල් ආයතනය ජාත්‍යන්තර ක්ෂමා සංවිධානය විසින් ඔහු හද සාක්ෂියේ සිරකරුවෙකු විදිහටත් නම් කරලා තිබුණා. ඔහුට විඳින්න සිදු වුණු ගැහැට නිසා. නීතිඥ හිජාස් මම ඔබට ආරාධනා කරනවා අදහස් දක්වන්නයි කියලා. ඇහෙනවද? ඇහෙනවා හිජාස් කතා කරන්න. ඇත්තටම බොහොම ස්තුතියි සරෝජ් මාව මෙම වැඩසටහනට ආරාධනා කිරීම සහ මේකට කලින් කතා කරපු ડોક્ટર කල්නසේන ආචාර්ය කල්නසේනරත්න මහතා ඉතාමත් වැදගත් විදිහට අද දකුණු අප්‍රිකාව සහ ඉස්රේල් දකුණු අප්‍රිකාව විසින් ඉස්රේලියට විරුද්ධව ලෝක අධිකරණයේ දන් ලද නඩුවේ තීන්දුව ගැන පැහැදිලි කිරීමක් ඒක මටත් ඉතාමත් අහන් ඉන්න හරි හොඳ දැනුවත් කිරීමක් වශයෙන් මම සලකනවා. දැන් මගෙන් ලංකාවේ මේ ප්‍රශ්නය සම්බන්ධයෙන් තියෙන ප්‍රතිචාරය මොකක්ද? දැන් මම අපි පොඩි කාලේ මේ පැලස්තීන ප්‍රශ්නය දැන් අවුරුදු 75ක් දීර්ඝ ප්‍රශ්නයක්. අපි පොඩි කාලේ මම දැක්වූ දෙයක් තමයි ලංකාවේ බහුතරය රජය සහ බහුතරය pro Palestinian රජය සහ පැලස්තීනිය cause එකට Palestinian රාජ්‍යයක් පිහිටවිය යුතුයි සහ පැලස්තීනියන්ගේ ප්‍රශ්නයට විසඳුමක් ලබා ගැනීම සඳහා හොඳ සහයෝගයක් සහ හොඳ පැහැදිලි ධනාත්මක ප්‍රතිචාරයක් තිබුණා. මේක පැලස්තීනිය ඉෂුව එක විතරක් නෙමෙයි ලංකාවේ නසාර්ට ස්වෙස් කැනල් අර යුද්ධයේදී නසාර් ගැන ලොකු ජනප්‍රියතාවයක් තිබුණා. හිටපු ඉජිප්තු ජනාධිපතිතුමාට තිබුණා. ගඩාෆිට තිබුණා. even I think සමහර අවස්ථාවක සදාම් හුසේන්ට පවා ලංකාව ජනතාව තුළ හොඳ මතයක් සහ ජනප්‍රියතාවයක් තිබුණා. ඒක මම හිතන්නේ ඒ අයව හඳුනා ගැනීමක් වුණා ඇන්ටි ඇමරිකන් ෆෝසර්ස් හැටියට. ඒගොල්ලන් ඇමරිකානු විරුද්ධ ඇමරිකාවට විරුද්ධව කටයුතු කරන පදනම මත ඒ අය වීරයන් වශයෙන් සහ බටහිර බලවේගයන්ට විරුද්ධව නැගී සිටින ආසියානු සහ ගෝලීය දකුණේ නායකයන් හැටියට හඳුනා ගැනීමත් සමග ඒ අය සහ පැලස්තීනියන් ප්‍රශ්නයට ලංකාවේ පැහැදිලි ප්‍රතිචාරයක් තිබුණා. සහ ඒ කාලයේදී මුස්ලිම් සමාජය සහ බහුතර සිංහල සමාජයත් අතර මිත්‍රත්වයක් යන පදනමකුත් තිබුණේ නැත්නම් දැනට තියෙන වෛරත්වයක් තිබුණේ නැහැ. නමුත් 1990 ගණන් පටන් මගේ ප්‍රැක්ටිකල් මගේ දැනුම මගේ lived experience මම ජීවත් වෙලා දැකපු දේ මම කියන්නේ 1990 සිට මේ ක්‍රමානුකූලව අඩු වෙගෙන ආවා සහ විශේෂයෙන්ම 2012 සිට ආරම්භ වූ මුස්ලිම් විරෝධී මේ රටේ තිබුණු මුස්ලිම් විරෝධී ව්‍යාපාරයත් එක්ක පැලස්තීනියන් සහ මිඩල් ඊස්ටර්න් ප්‍රශ්නවලට මුස්ලිම් ජනතාව මේ රට ශ්‍රී ලංකීය ජනතාවගෙන් ලබා දෙන ප්‍රතිචාරය
ඒ පැරණි විදිහටම තිබුණේ නැහැ. ඒකට ප්‍රධානම හේතුව මම දකින්නේ Muslims are friends කියන නැත්නම් මිතුරන් කියන සංකල්පය වෙනස් වෙලා මුස්ලිම් මිනිස්සු දැන් අපේ හතුරන් ලෙස සැලකීමට පටන් ගන්න තියෙනවා. ඒ නිසා එය ඒ ආකාරයෙන්ම ඉස්සර තිබුණු ආකාරයෙන්ම පැලස්තීනීය ප්‍රශ්නයට සහයෝගයක් ලබා දීම සම්බන්ධයෙන් අඩුවීමක් තියෙනවා. නමුත් එකක් මට පැහැදිලිව මට දැනීමට පුළුවන් තමයි බුද්ධිමත් අය or the intellectual elite I don't know ඒක වචනය සිංහල වචනය හරිද කියලා the intellectual elites Palestinian pro-Palestinian Palestine ප්‍රශ්නයට ඉතාමත් හොඳ ප්‍රතිචාරයක් ලබා දෙන ඒ පැලස්තීනය අයට වෙන අපරාධය ගැන ඒගොල්ලන් පැහැදිලි මතයක් දරනවා. ඒකට විරුද්ධ වෙනවා. ප්‍රභූ ජන කොටසක් නේද ඔබ කියන්නේ? බුද්ධිමත් ප්‍රභූ කොටසක් කියලා ඔබ කියන්නේ. බුද්ධිමත් ප්‍රභූ කොටසෙන් ඒක පැහැදිලි. ඒක මට කියන්න පුළුවන් එකක් තමයි අද දැන් ගිය සිකුරාදා සිට අද වෙනකන් හෙටත් තියෙනවා ත්‍රස්ත විරෝධී පනත සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨ අධිකරණයේ පංච පුද්ගල විනිසුරු මඩුල්ලක් ඉදිරියේ නඩුව දැන් විභාගය කරමින් සිටිනවා. ඒ විභාගයේදී ත්‍රස්තවාදී සංවිධාන වලට සහයෝගය ලබා දීම සම්බන්ධයෙන් කරුණු දැක්වීමෙන් නීතිඥවරු සෑහෙන පිරිසක් මේ ගාසා ප්‍රශ්නයේදී හමාස් වෙනුවෙන් කතා කිරීම මේ පනත යටතේ වැරද්දක් විය හැකි. ඒක විය නොයුතු වන බවට ගරු අධිකරණ ඉදිරියේ දක්වලා උදාහරණයක් හැටියට දක්වලා තියෙනවා. ඒ නිසා ඒ පැත්තෙන් බලනකොට ප්‍රභූ පන්තිය ඇතුලේ හොඳ පැහැදිලි ප්‍රතිචාරයක් තියෙනවා. නමුත් එහාට ගියාම මට පේන දෙයක් තමයි බටහිර විරෝධී ප්‍රතිචාරයකට සහ මුස්ලිම් විරෝධී ප්‍රතිචාරයකට අතර පිරවෙච්ච ප්‍රතිචාරය තමයි මට ලංකාවේ දකින්න පුළුවන්. Are we to be anti-American or are we to be anti-Muslim? එතකොට අපි anti-Muslim වෙන්නත් ඕනේ, anti-American වෙන්නත් ඕනේ. මේ දෙකේ අතරදී තමයි මේ මේක තියෙන්නේ. දැන් මෙතන බටහිර බලවේග ඉස්රේලයට අපිට පේන විදිහට පැහැදිලි ලෙස දායකත්වයක් ලබා නොදෙන අවස්ථාවකදී මගේ හිතේ තියෙන එක සැකයක් තමයි මේක පැහැදිලි ඇන්ටි ප්‍රෝ ඉස්රේලි සපෝට් එකක් වීමට හැකියාවක් තියෙනවා. නමුත් එක්සැම්පල් ඉන්දියාවේ වෙන දේවල් ගැන බැලුවොත් ඉන්දියාවෙත් එතන ඇන්ටි මුස්ලිම් ගොඩක් දේවල් වෙනවා. නමුත් ලංකාවේ ඉන්දියාව ගැන හොඳ පැහැදිලි ප්‍රෝ ඉන්දියන් අප්‍රෝච් එකක් තියෙන්නේ. ඒ හේතුව මත ඇන්ටි මුස්ලිම් හේතුවක් මත සහ එතන බටහිර මේ සම්බන්ධතාවයක් ඉතාමත් අඩු වෙන නිසා. නමුත් ඉස්රේල් ප්‍රශ්නයේදී ඉස්රේලියේදී බටහිර involvement එක සහ the western support of the western powers western බටහිර බලවේගවල සහයෝගය තියෙන නිසා දැන් අපිට මේකට මොකද්ද කරන්න කියන මොන වගේ ප්‍රතිචාරයක් ලබා දෙනවද කියන ගැන දැන් දෙක අතර තියෙන හිර වෙච්ච උත්තරයක් තමයි ප්‍රතිචාරයක් තමයි ලාංකික සමාජයෙන් දැක ගැනීමට හැකියාවක් තියෙන්නේ. දැන් මේ ඇත්තටම මේක ප්‍රශ්න සහගතයි. විශේෂයෙන්ම මුස්ලිම් සමාජයටත් ශ්‍රී ලාංකීය සමාජයේ බහුතරයටත් මේක ප්‍රශ්න සහගතයි. එකක් තමයි මේ ප්‍රශ්නේ මේ අන්දමින් බැලීම ඉතාමත් පටු දෙයක්.
ඇත්තටම පැලස් ඕනෑම ගෝලීය ප්‍රශ්නයක් ගැන බලද්දී මේ වගේ ජාතිවාදී විදියට සහ local politics ඕසේ බැලීම ඉතාමත් ගැටලු සාගත ප්‍රශ්නයක් වෙනවා. විශේෂයෙන්ම අපි දැක්කොත් ඉන්දියාවත් එක්ක ගනුදෙනු වලට අපි ශ්‍රී ලංකාව බලුවොත් අපි ද්‍රවිඩ ජනතාවත් එක්ක තියෙන සම්බන්ධතාව තුලින් ඒක බලන එක සමහර විට ඒවට මේකට කලින් ගැටලුවක් වීමක් සහ විය හැක්කේද විය තිබුණාද කියන පොඩි සැකයක් තියෙනවා. ඒ අනුව මේ අපේ රටේ තියෙන ඉන්ටර්නල් issues පදනම් කරගෙන international issues වලට උත්තර ලබා දීම සහ ඒවට ප්‍රතිකාර ලබා දීම සමහර විට මේ international issues වල අන්තර්ජාතික ප්‍රශ්න වලට උත්තර ලබා දීම සම්බන්ධයෙන් නිවැරදි උත්තරයක් ලබා දීම සම්බන්ධයෙන් ගැටලු සාගත තත්ත්වයක් ඇති විය හැකියි. අනිත් පැත්තට බැලුවොත් මුස්ලිම් සමාජයේ පැත්තෙන් බැලුවොත් අපි හැම වෙලේම Arabs වලට නැත්නම් අරාබි ජාතිකයන් එක්ක එකතු වෙලා හඳුනා ගැනීමක් ගැන තමයි මේකෙන් පෙන්නන්නේ. නමුත් අපි අරාබි ජාතිකයන් නෙමෙයි. අපි of course අරාබි ජාතිකත් අරාබි ලේ අපේ ඇඟවල ටිකක් තියෙනවා. නමුත් සිංහල ලේත් අපේ තියෙනවා. අපි අරාබි ට්‍රේඩර්ස් ඇවිල්ලා සිංහල කාන්තාවන් ව්‍යවහාර කරගෙන තමයි මෙතන ගොඩක් සිංහල ඒම තමයි මේ මුස්ලිම් ජනතාව දැන් මෙතන ඉන්නේ. ඒ නිසා අපි හැම වෙලේම මේ රටේ outsiders විදේශිකයන් වැනි ආකල්පය තාම තියෙන එක තමයි මෙවැනි ප්‍රතිචාර වලින් පේන්න තිබෙන්නේ. නමුත් මට personally පෞද්ගලිකව කියන්න පුළුවන් මම හිතුවට තරම් හොඳ positive ප්‍රතිචාරයක් තමයි අපිට බලා ගැනීමට හැකි වෙලා තියෙන්නේ. මම හිතුවා දැන් මෙච්චර කල් මුස්ලිම් විරෝධී ව්‍යාපාරවල කටයුතු නිසා මේ අවස්ථාවේදී ඉතාමත් ඉස්රේල් පැත්තට ලොකු සහයෝගයක් අපිට බලා ගන්න පුළුවන් වේවි කියන එක මම හිතුවා. විශේෂයෙන්ම අපි කියන්නේ මේ යුද්ධය ආරම්භ වෙච්ච අවස්ථාවේදී මම හිතන්නේ පළවෙනි හෝ දෙවෙනි විරෝධ නැත්නම් සහයෝගය දැක්වීමේ වැඩසටහනක් තිබුණා. ඒක ප්‍රෝ ඉස්රේල් වෙනුවෙන් UN කම්පවුන්ඩ් එකේ ඉදිරියේ පිරිසක් රැස් වුණා. නමුත් අනතුරුව දිගටම පැලස්තීනියට සහයෝගය ලබා දීමෙන් ජනතාව එක් වෙලා තියෙනවා. ඒක තව හේතුවක් වෙන්න පුළුවන්. දැන් ඉස්රේල් කරන දේවල් කාටත් අනුමත නොකරන මට්ටමකට ගිය නිසා වෙන්නත් පුළුවන්. ඒක තමයි මගේ මේ අවස්ථාවේ තියෙන කරුණ. සරත් ප්‍රශ්නයක් හිජාස් ඉතා ස්තුතියි. ඊටමත් කියන්නේ කෙටියෙන් ඒ කියන්නේ ඔබත් කිව්වේ මම කලින් කිව්වා තානාපතිතුමත් කිව්වයි කියලා ලැබෙන ප්‍රතිචාරය ගැන සතුටුයි කියලා. සමස්තයක් වශයෙන් ගත්තාම ඔබ සතුටුයිද ලංකාවේ සමාජයෙන් සහ කොටස් එකක් ඔබ කිව්වා එලිට් එක කියලා ප්‍රභූ පැලැන්තිය බුද්ධිමත් ප්‍රභූ පැලැන්තිය. ඒ වගේම දේශපාලන අධිකාරියෙන් ලැබෙන ප්‍රතිචාරය ගැන කෙටියෙන් ඔබ කිව්වොත්. දේශපාලන අධිකාරියෙන් මට කියන්න පුළුවන් හැම දේශපාලන නායකයෙක්ම පැලස්තීන ප්‍රශ්නයට මැදිහත් වීම සම්බන්ධයෙන් පැලස්තීන පැත්තට කතා කරලා තියෙනවා. සජිත් ප්‍රේමදාස, අනුර කුමාර දිසානායක වෙනත් අනිත් නායකයෝ ඒ වගේ කතා කරලා තිනවා. of course ජනාධිපතිතුමා ඉතාමත් මේ ගැන කිසිම පැහැදිලි ප්‍රකාශයක් කරලා නැහැ. නමුත් අපි දැක්ක මේ නැවක් කියවීම සම්බන්ධයෙන් සහ විවිධ සෝදයි අතන ජනාධිපතිතුමාගේ කටයුතු එතන කරන බව තමයි අපිට පේන්නේ. නමුත් රටක් වශයෙන් පැලස්තීන ප්‍රශ්නයට ඉතාමත් පැහැදිලි දකුණු අප්‍රිකාව ලබා දෙන පැලස්තීනත් එක්ක වගේ නොවුනත් එයට වඩා
පැහැදිලි ප්‍රතිචාරයක් ලබා දීලා තිබුණා නම් හොඳයි කියන එක තමයි මට කියන්න තියෙන්නේ. ස්තුතියි හිජාස් ඉතාමත්ම ස්තුතියි. தீர்ப்புகள் ඩී ඩිස්ටර්බන්ස් එකක් එනවා මම හිතන්නේ ஒரு தெளிவான පරිවර්තනයකට அறிக்கையை වැඩි வெளியிட்டு කල கொடுக்க நினைக்கிறேன். நன்றி ஜாஸ். දෙමළ පරිවර්තනය මටත් අහන්න ලැබුණා මම සිංහල අහමින් ඉන්න අතරේ ස්තුතියි හිජාස්. ඇත්තටම හිජාස් කිව්වා වගේම මං හිතන්නේ හිජාස් සඳහන් කළේ ප්‍රභූ පැලැන්තියේ කොටසක් බුද්ධිමත්තුන් පිරිසක් සහයෝගය දෙනවා ලැබෙන ප්‍රතිචාරය ගැන සතුටුයි කියලා. මාත් හිතන්නේ ඇත්තටම අපේ සමාජයේ කුඩා කොටසක් ඔක්තෝබර් 7 වෙනිදා ඉඳලම මේ මහත් ජනඝාතනයට විරෝධය පළ කරමින් ඉන්නවා. කුඩා කොටසක් වුණත් ඔවුන් එදා ඉඳලම තමන්ගේ උද්ඝෝෂණ නවත්තලත් නැහැ. ඒ වගේම මමත් කලින් අර තානාපතිතුමා ගැන සඳහන් කළ ආකාරයටම දැන් හිජාසුත් සඳහන් කළ ආකාරයටම පලස්තීන තානාපතිතුමා කිව්වෙත් මාත් එක්ක සංදේශ නාලිකාවේ ඉදි කරපු සාකච්ඡාවේදී පලස්තීන තානාපතිතුමා විශේෂම සඳහනක් කරා දේශපාලන නායකත්වය ගැන. ඔහු විශේෂයෙන්ම සඳහන් කරා මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිවරයා ගැන. තමන්ගේ එදත් අදත් සමීප මිතුරෙක් තමන්ට උදව් කළා තියෙනවා කියලා කිව්වා. ඒ වගේම ඔහු මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිවරයා ගැන කිව්වා. අනුර කුමාර දිසානායක මන්ත්‍රීවරයා වගේම විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස ගැනත් සඳහන් කළා උන් අපේ මිතුරන් කියලා. හැබැයි හිජාසුත් දැන් සඳහන් කළ ආකාරයටම විශේෂිත පුද්ගලයන් දෙන්නෙක් ගැන තානාපතිතුමා සඳහන් කළෙත් නැහැ. එක්කෙනෙක් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා. දෙවැන්න තමයි හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ. ඒකෙත් එතනත් කිසියම් ආකාරයක දෙයක් කියවෙනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් දැන් අර අපි කිව්වා වගේ එදා මෙදා තුර පලස්තීන ජනතාව වෙනුවෙන් පෙනී සිටිමින් ඔවුන් වෙනුවෙන් ඔවුන්ට සාධාරණය පතමින් සටන් කරන කොටසට නායකත්වය දෙන එක චරිතයක් තමයි ශ්‍රීන් සරෝර්. ශ්‍රීන් අබ්දුල් සරෝර් සාමය සහ කාන්තා අයිතිවාසිකම් පිළිබඳ ක්‍රියාකාරණයක් 1990 දී ඇයව මන්නාරමේ පිහිටියාගේ නිවසින් බලහත්කාරයෙන් ඉවත් කරලා සරණාගත කඳවුරක තිබ්බා. ඊට පස්සේ ශ්‍රී ලංකාවේ සිවිල් යුද්ධයේ ඛේදවාචක අත්විඳට පස්සේ ශ්‍රීන් සරෝර් සාමය සහ කාන්තා අයිතිවාසිකම් වෙනුවෙන් දිගින් දිගටම කටයුතු කරන්න පෙළඹුණා. 1999 දී ඇය කාන්තා සවි බල ගැන්වීම ප්‍රවර්ධනය කිරීම සඳහා මන්නාරම කාන්තා සංවර්ධන සම්මේලනය ආරම්භ කළා. අභ්‍යන්තරව අවතැන් වූ කාන්තාවන් වෙනුවෙන් පෙනී සිටීම උදෙසා ඇයට 2008 දී ජාත්‍යන්තර ගලවා ගැනීමේ කමිටුවේ කාන්තා සරණාගත කොමිසම විසින් ධෛර්ය හඬ සම්මානය පිරිනමනු ලැබුවා. 2011 දී ඇය එන්පීස් සාම සම්මානයෙන් පිදුම් ලැබුවා. 2017 දී ශ්‍රීන් සරෝර් මානව හිමිකම් සහ නීති ආධිපත්‍ය සඳහා ප්‍රංශ ජමානු ත්‍යාගයෙන් පිදුම් ලැබුවා. ඒ වසරේම ඇයට අශෝක ශිෂ්‍යත්වයක් පිරිනැමුණා. ශ්‍රීන් ඔබටයි දැන් මේ ආරාධනය. Shreen, are you there? Thanks, Saroj. Can you hear me? Yes, go ahead, please. I can't speak much of a Sinhala. I'm from North, so I'm going to... මට සිංහල එතරම් බෑ. ඒ නිසා උතුරු කරේ තරුණ කෙනෙක් හැටියට මම වැඩුණේ. මම පලස්තීන Tamils in the North got inspired of the PLO's liberation and the, like if many of you all, I don't know whether you all know the liberation movements in the North and plot, particularly PLOT, is one of the movements that got inspired by PLO's liberation. So it's about, at the end of the day, Israeli-Palestinian issue bottled down to statehood. What Israel is doing is with regard to the whole centuries old this conflict is all about annihilating Palestine in the context of making them stateless. So the statehood depends on three things. One is about territory, the other one is about population, the other one is about government. So what has happened since the British left the Palestinian territory and settled the Jewish people, the Israel has been trying to deny the Palestinian the statehood. So what we see right now, the displacement of 1.7 million people, 26,000 people dead. This is just now. It has been happening for a very long time. So many political prisoners in prison. More recently, journalists being killed. All these things that what we see, children being targeted,
So one of the things that children being targeted and women being targeted and killed is also in a form of eradicating communities. So that's where the genocide starts. So in that context, growing up in the North, for many of us, because I was witness to 2009 Mulli Vaikal, and also I was growing up with the ethnic conflict in Sri Lanka, it is a repeat of things that happened in the North. I mean, I clearly remember when people talk about children being killed in Gaza, right? As we speak, so many children are killed. I remember I think somewhere in 2009, early 2009, when I went to Wavunia Hospital, there were 32 children's body lying up in the morgue. Right, so I shiver every time I look at Al Jazeera because this is a repeat of the events. So many of us who worked on these issues of displacement, even though I was chased out by LTTE, I've been working with the Tamil community because of their reasonable grievances that need to be tackled by all of us together. And that is what is all about at the end of the day, what is happening in Gaza and West Bank. We talk a lot about Gaza. In West Bank. There is systematic annihilation of Palestinian people as well, starting with the wall. Then with regard to my work on accountability, I really now wonder what we have done in the UN and with regard to accountability and what's going to happen. So Kalana talked about ICJ. So ICJ or the UN Human Rights Council or General Assembly can't have legally binding resolution. It can advise, it can bring in pressure, but they can't do anything legally. Only body that can do anything legally is UN Security Council, where time and time again, US has been vetoing. Not only US, it's UK, France, and all these countries have been for many years have been vetoing, particularly they are denying the statehood of Palestine. So in that context, it's also something that we need to look at it, how UN is going to work on, even ICJ's decision, what would come out of it. The other dimension that I want to highlight on the Palestinian issue is that how Global South is setting a trend with regard to safeguarding the international human rights, humanitarian law, which we always saw as a global North dimension, and global North defining and giving us all these treaties, the conventions and the UDHR and all those things. It is very interesting because more recently Gambia going to ICJ on behalf of Myanmar, holding Myanmar accountable for Rohingya people. This is setting a trend. Even South Africa going... good insight to people who have suffered genocide, how they are also reshaping the discussion at the human rights, the global North human rights terrain, right? So this is something that we need to understand. And oftentimes people talk to me and say that UN is not doing anything. And I witnessed this in this November when I went to Geneva. Over 100 people, UN staff members, have been killed in Gaza, and the UN could only hoist its flag halfway, and nobody wants to talk about it. And I also know the High Commissioner visited, and there was an informal discussion, but it's an unusual thing that it's like a closed door, everybody have to register and all those things. And we also know that systematically West is cutting down funding to the UN. Now, one good example is the UN Relief Agency, UNRWA, is now being connected to Hamas, and they are calling it terrorist organization. Therefore, the West is cutting funding and making sure that the Palestinian people starve and die. Right? So this is the structure that we need to look at it, how the UN is constructed on what the whole Security Council, how the US has been vetoing, and these superpowers, what they are doing
the imperialism, what they are doing about it. The other dimension I want to point it out, I want to point out here is what is my government doing. Now, as soon as the war started, you know how our president reacted to it, and our president and our government reaction is, let's send laborers to Israel to replace the Gazan who are running away, so that, like they will go and work in the farms in Israeli captured areas, right? They were even thinking of sending 10,000 people. They forgot that when Hamas entered Israel, first casualty happened to be these contracted workers, mainly people from Thailand. Lots of them have been killed. They've been also captured. So they didn't care anything about the security of the people, right? This is the government that is talking about national security and people being safeguarded, and they want to bring in anti-terror laws, very draconian anti-terror law pretty soon, but they wanted to send our workers as buffer in Israel, right? Then the other thing is the Red Sea issue. Very interestingly, President said he wants to send the ship, but when he went to Davos and then non-alliance movement, he shut his mouth for two reasons. One is also Sri Lankan port is now filled with lots of ships because we are earning a lot of money. So we are, President is very happy that there is money coming in because of the conflict there. So we are gaining out of that. And then the other thing is with regard to this year's resolution. March, there will be oral report, and then September, Sri Lankan resolution need to be extended. Right now, at the council, out of the 47, there are 18 OIC countries. So many of these countries are, all the OIC countries are pro-Palestine, and also there are global South countries like South Africa are going to support a resolution, possible resolution. So it would be an interesting dimension. West supporting Sri Lankan resolution, US, Canada, UK. And we have to go and lobby the OIC 18 countries and plus the global South countries to help the Sri Lankan victims, particularly mothers of disappeared and the PTA prisoners' family members, the war crime that is committed, and the former LTT cadres who are being basically paralyzed and bedridden, all their accountability issues. We have to work with the West, particularly with America and UK and various countries who have compromised on Palestinian people's rights issue. But we have to work. We as civil society, have to work with them to get these much needed votes at the council. And we feel because of the double standard of these Western countries, we might lose Sri Lanka's accountability as well. So that's a huge task. And Ranil Wickremesinghe knows this. He's very calculative. So now he's a bit silent with regard to his support to Israel, primarily because he needs support to remove Sri Lanka from the Human Rights Council agenda by portraying himself as also somehow helping the Palestine and distancing himself from Israel, and to make sure that he gets the vote so that he remove Sri Lanka from the council means in September, October, November for the election. It's a good thing. So at the end of the day, what I'm trying to say is lots of victims, pain, agony, loss is compromised. And there is hypocrisy when it comes to Western imperialism. And many of us who are human rights activists have to rethink about our engagement. And I thank you very much for hosting this, because I haven't seen in my civil society circle, local and international, not having any single discussion with regard to Palestinian issue. So we talk about issues that are post-war, right? And still there is an active war going on, somewhat similar to what happened in Sri Lanka, and we are muted. Why? Because Zionist funding is all over. Even UN, now they're cutting down funding. So therefore, half the building of the nations is in dark because they can't afford to pay electricity bill. They can't afford to have staff. So this is also a larger issue of how UN is functioning and at the mercy of who is funding and all those things. So like, I'll stop at that and then you can ask me some question. Thank you. Saroj, I think you're muted. Right.
Sreen, thank you very much. Sorry, I was muted. Thank you very much. As we are running out of time, I wouldn't go into questions, but at the end of the all the presentations, we might come back to some Q&A session. මම අඳුන්වලා දෙන්නම් ඊළඟ සම්පත් දායකාව පියුමි වත්තුහේවා. මම විශේෂ ගැන හඳුන්වා දෙන්නම් ඉක්මනින්ම අපි කාල වේලාව ඉක්ුත් වෙමින් සිටින නිසා පියුමි වත්තුහේවා Sisterhood Initiative සංවිධානය නියෝජනය කරනවා. ඇය නීතිය සහ සංවර්ධන අධ්‍යයනය පිළිබඳ පසුබිමක් ඇති සමාජ ක්‍රියාකාරිනියක්. 2022 දී අය ආසියානු පදනම වෙතින් සිවිල් සමාජය වෙත පිරිනමන ශිෂ්‍යත්වයක් ලද අතර ආසියාවේ සහ එක්සත් ජනපදයේ තරුණයින් 20 දෙනාගෙන් කෙනෙකු ලෙසත් ඇය තේරිපත් වුණා. පියුමි වත්තුහේවා අන්තරාගමික සංවාදය, වෛරී කථනය, ඩිජිටල් ආරක්ෂාව සහ සබැඳී ස්ත්‍රී පුරුෂ සමාජභාවය මත පදනම් වූ ප්‍රචණ්ඩත්වය පිළිබඳ සැසී පැවැත්වීමේ පහසුකම් සපයන්නේක ලෙසත් කටයුතු කරනවා. පියුමි මේ ඔයාගේ ප්‍රසන්ටේෂන් එක කරන අතරේ මමත් එක ප්‍රශ්නයක් දැනටම මුලින්ම යොමු කරන්නම්. දැන් මේ වගේ දැන් අපි මට කියන්න ඕනේ ඇත්තටම තරුණ කොටස් අතරින් ඔබ කිව්වා ස්ත්‍රී පුරුෂ සමාජභාවයේ මත පදනම් ප්‍රචණ්ඩත්වය පිළිබඳ සැසී පවත්වනවා කියලා. ඇත්තටම තරුණ කොටස් අතරින් මේ වගේ මේක ගැන විශේෂ ප්‍රතිචාරයක් නැත්නම් වේදනාවක් පළ නොවුනේ ඇයි? ඔබේ ඉදිරිපත් කිරීම අතරින්ම මම මේ ප්‍රශ්නෙත් යොමු කරේ ඒකත් එක්කම ගන්න කියලා. ඒක ඇත්තටම කිව්වොත් සරෝජ් හොඳ ප්‍රශ්නයක්. ඉස්සෙල්ලාම මම අහනවාද කියලා ෂුට්ටක් තහවුරු කරන්න. ඇහෙනවා. පොඩි මම හිතන්නේ පරිවර්තනයේ පොඩි තාක්ෂණික දෝෂයක් තියෙන බව පේනවා. හරි. මම දිගටම කරගෙන ගියාට කමක් නැද්ද? කියන්නේ. ඔයා ඉතාමත් වැදගත් ප්‍රශ්නයක් අහුවේ සරෝජ්. මම හිතන විදිහට නම් තරුණ ප්‍රජාව විසින් මේ පලස්තීනයේ ඇති වෙලා තියෙන ඛේදවාචක පිළිබඳ තමයි තරුණ ප්‍රජාව තමයි වැඩියෙන්ම ලොකු පන්නරයක් අරන් තියෙන්නේ. මොකද අපි බැලුවොත් විශේෂයෙන්ම කොළඹ ප්‍රදේශය තුල කළා තියෙන විරෝධතා ඇතුළත අපිට දැක ගන්න පුළුවන් තරුණ ප්‍රජාව සෑහෙන ප්‍රමාණයක්. තරුණ ප්‍රජාවත් සමගව අපිට දැක ගන්න පුළුවන් මේ වගේ විරෝධතා ඇතුළත බලමුළු ගැන්වීම ගොඩක් කරගෙන යන්නේ කාන්තා පිරිස් බව. මේ වගේ කතිකාවතක් අතර ඇත්තටම කිව්වොත් මට ඔයා කිව්ව ඒ ස්ටේට්මන්ට් එකත් එක්ක මේ ඩිසග්‍රී වෙන්න වෙනවා. මොකද අපිට දැක ගන්න පුළුවන් මේ අවුරුදු දෙකකට කලින් තිබ්බ අපේ ශ්‍රී ලංකාවේ අරගල මූව්මන්ට් එකත් එක්ක වගේම පලස්තීනය පිළිබඳව තියලා තිබෙන විරෝධතා මාලාව අපි දැක්කට පස්සේ ඒව ගොඩක් බලමුල ගෑනිලා තියෙන්නේ මේ අවිධිමත් ප්ලැට්ෆෝම්ස් හරහා. කියන්නේ WhatsApp, social media. උදාහරණයක් වශයෙන් සමාජ මාධ්‍ය තුල තියෙනවා ඉතාමත් ලොකු page එකක් මේ ශ්‍රී ලංකාව පැලස්තයින් කියලා. ඒක පිටිපස්සේ ඉන්නේ තරුණ කාන්තාවන් 5 දෙනෙක්. ඊට අමතරව ශ්‍රී ලංකාව පැලස්තයින් කියලා WhatsApp group එකක් තියෙනවා. ඒකේ මම මේ බලන ගමන් අපි මේ සාකච්ඡාව කරන ගමන්ම තව විරෝධතා සාකච්ඡා වෙමින් පවතිනවා. තව විරෝධතා අපි කොහෙද තියන්නේ, කොතනද තියන්නේ, කවුද ඒවට අවසර ගන්න. ඉතින් ඒ වගේ තැන්වලදී ප්‍රමුඛත්වය ගන්න සහභාගී වෙන්න තරුණ පිරිස කියලා තමයි මට හිතෙන්නේ. ඒ සහභාගී වීමත් එක්කම මේ විරෝධතා මාලාවේ දැක ගන්න පුළුවන් විශේෂ දෙයක් තමයි අපේ පලස්තීන තානාපතිකාරය අනුදැනුමත් එක්ක තමයි බොහෝ විරෝධතාවන් පැවැත්වෙන්නේ. මං හිතන්නේ ශ්‍රීන් කතා කරා ඊට අමතරව සරෝජ් ඔබත් කතා කරා තානාපති කාර්යාලයේ තානාපතිවරයා ලංකාවේ මිනිසුන්ගේ සහභාගීත්වය නැත්නම් මේ පලස්තීන ඛේදවාචකය පිළිබඳ මිනිසුන්ගේ සහභාගීත්වය ඒ ප්‍රතිචාරය ගොඩක් හොඳයි කියලා. ඒ ප්‍රතිචාරයේ හින්දා තමයි ඒ විරෝධතා මාලාවට යම් තාක් දුරට අධිකාරීත්වයක් ලෙජිටිමසි එකකුත් ලැබිලා තියෙනවා. ඒ කියන්නේ අර හරි ලස්සන බැලන්ස් එකක් ඇවිල්ලා තිනවා ඒ පලස්තීන මේ තානාපති කාර්යාලය අනුදැනුමත් එක්කම මිනිස්සු තමන්ගේම ඉනිෂියටිව් එකක් අරගෙන මේ වගේ විරෝධතා මට්ටම් පැවැත්වාගෙන එක. මට මතකයි සරෝජ් ඔයා මුලදී සඳහන් කරා මේ විවිධ දේශපාලන චරිතයන් පවා මේ වගේ විරෝධතාවලට සහ ඒ කතිකාවන්ට ඇතුළත් වෙන්න බලනවා කියන එක. ඒක අතරින් ඒක ඇත්තම හොඳ දෙයක්. මොකද මේ වගේ දේශපාලන
characters මේ පලස්තීන ඉෂුව එක ගැන කතා කරනකොට ඒ පිළිබඳව ප්‍රධානාධිපති කාර්යාලයත් එක්ක සම්බන්ධ වෙනකොට ඒගොල්ලොන්ගේ ප්‍රේක්ෂකයන් ඒගොල්ලෝගේ අනුගාමිකයන් මේක ගැන කතා කරන්න පටන් ගන්නවා. ඒ වුණාට ඒකත් එක්කම එන අතුරු ප්‍රොබ්ලම් එකකුත් වෙනවා. ඒ තමයි ඒ දේශපාලන පක්ෂවල හා දේශපාලන පක්ෂවල තරිතවල පටු දේශපාලන අරමුණු වලට මේ පලස්තීන කේජවාචය ගැන තියෙන කතිකාවන් වෙනස් වෙන්න පුළුවන්ද කියලා. ඉතින් අපි එතන විරෝධතා පවත්වනකොට අපි කතිකාවන් පවත්වනකොට අපි පාරට බහැලා මේක ගැන කතා කරනවා නැත්නම් ඊටත් අමතරව අපි අතර මේ ගැන කතා කරනකොට ඒ ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න ඕනේ කියලා මම හිතනවා. ඊට අමතරව මම කතා කරන්න කැමති මේ විරෝධතා සහ මේ ප්‍රතිපත්තිමය වශයෙන් වෙනස් කරන්න යනකොට නිතරම එලි දැක්වෙන එක ප්‍රශ්නයක් ගැන මම මේක මේ අපේ නීතිඥ හෙජාස් තමයි හෙජාස්ුත් මේක ගැන කතා කර මේක අර මේ පලස්තීනයේ ඇතිවෙන ඛේදවාචක මුස්ලිම් ප්‍රශ්නයක් කියලා මේ ප්‍රතිනිර්මාණය වෙලා තියෙන එක. ඉතින් අපි සාමාන්‍යයෙන් පලස්තීන ප්‍රශ්න ගැන යම්තා දුරට අනුදැනුමක් තියෙන කෙනෙක් දන්නවා මේක එහෙම මේ අත්ත වශයෙන්ම කියව ආගමික ප්‍රශ්නයක් නෙවෙයි කියලා. ඒ වුණාට මේක ලංකාව ඇතුළත විතරක් නෙවෙයි මුළු ලෝකයේ ඇතුළතම මේක තියෙන මිස්කන්සෙප්ෂන් එකක්. ඉතින් මේ මුස්ලිම්කරණය ගැන මේ පලස්තීන ඉෂුව එක මුස්ලිම්කරණය වීම ගැන මුස්ලිම්කරණය වීමත් සමගම ඇතිවන ප්‍රශ්න කිහිපයක් තිබෙනවා. එකක් තමයි අපි දන්නවා ලංකාව ඇතුළත තාමත් අන්තර්ආගමික අන්තර්ජාතීන් අතර ගැටලු තියෙනවා අර ටෙන්ෂන්ස් තියෙනවා. ශ්‍රීන් කිව්වා තාමත් අපි සෑහෙන දුරක් යන්න ඕනේ කියලා මේ වගේ ඉෂුස් හරියට මේ අර රෙකන්සිලියේෂන් පැත්තෙන් අපි හරි තරකට එන්න. ඉතින් විශේෂයෙන්ම අපේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත ICCPR එක වගේ පනත් ඇතුළත අපි කොහොමද මේ වගේ මුස්ලිම්කරණය වෙලා තියෙන ඉෂුව එකක් ගැන කොහොමද අපි ප්‍රොටෙස්ට් කරන්නේ කොහොමද අපි පාරට බහින්නේ ඒක ගැන පොඩි ඉෂුව එකක් ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව අපිට දැක ගන්න පුළුවන් මේක මුස්ලිම්කරණය විලා තියෙන හින්දා බුදු බල සේනා නැත්තම් විවිධ අන්තවාදී කණ්ඩායම් වලට ඇතුළත් වෙලා අපි කරන් යන ප්‍රොටෙස්ට් වලට මේ ඩිස්රප්ෂන්ස් කරන්න පුළුවන් කියාවක් තියෙනවා. මම හිතන්නේ අපි හැමෝම දන්නවා ඇති මේ ඊයේ පෙරේදත් මේ ටසී දල්හන් විසින් කරගෙන ගිය ප්‍රොටෙස්ට් එකක් ඇතුළත මේ විරෝධතාවයකට ඇටැක් කළා තිබ්බ අපි මම හිතන්නේ හැමෝම දැක ගන්න ඇති. ඉතින් මේ වගේ අවදානම් කටයුතුත් තියෙනවා. ඊට පස්සේ මුස්ලිම්කරණය වීමත් එක්ක එන තව ඉෂුව එකක් තමයි අනිත් ආගමික හා අනිත් ජාතික කණ්ඩායම් විතර මේක අපේ ප්‍රශ්නයක් නෙමෙයි මේක මුස්ලිම් කට්ටියගේ ප්‍රශ්නයක් කියලා නීතිඥ හෙජාස් මේක ගැන යම් තාක් දුරකට කිව්වා. ඉතින් අපි හිතන්න ඕනේ මේ උතුරේ සහ නැගෙනහිර මිනිස්සු මේක ගැන කොහොමද හිතන්නේ? ඒගොල්ලෝ හිතන්න පුළුවන් මුස්ලිම් මිනිස්සු අපේ මුල්ලිවයි කාල් වෙනකොට අපිට මොනවද හිතේ නැහැ. ඉතින් අපි මොකටද මේ මිනිස්සුන්ගේ ප්‍රශ්න වලට අපි ඒගොල්ල ගහන්න යන්නේ කියලා. අපේ ප්‍රශ්න වලදී ඕගොල්ලෝ අපිට හිතේ නැත්නම් අපි මොකටද ඒගොල්ලෝගේ ප්‍රශ්න වලට යන්නේ කියලා. අපි අපේ ළමයි ගැන අඬනකොට ඕගොල්ලෝ හිටියනේ අපිත් එක්ක අපි මොකටද ඕගොල්ලෝගේ ළමයි ගැන අඬන්නේ. ඉතින් ඒ වගේ කතිකාවන් හැදෙන්න පුළුවන්. මේ ඒ අතින් ගත්තම අපිට ඇත්තටම කියන්න පුළුවන් මේ පලස්තීනය ගැන අපි කතා කරනකොට අපේ ලංකාව ඇතුළත තියෙන අන්තර්ආගමික ප්‍රශ්න ගැනත් අපි අවධානයක් ඇතුව කතා කරන්න ඕනේ කියලා අපි හිතනවා. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් අතර අපි මේ වගේ එක නැවිගේට් කරන්නේ කොහොමද? එක විදියක් තමයි අපි අන්තර්ආගමික සාකච්ඡාවක් කරන්න පුළුවන් මේ පලස්තීන ඉෂුව එක ගැන. මම හිතන්නේ දැනටමත් පලස්තීන කාර්යාලය ඇතුළත අපි මේ වගේ මේ සාකච්ඡා කරලා තියෙනවා. කියන්නේ ක්‍රිස්තියානි, මුස්ලිම්, බුද්දිස්ට්, හින්දු වගේ එක ආගමික නායකයන් ඇතුළත් කරගෙන අපි කරලා තියෙනවා. මෙහෙම කරනකොටත් ඒ වුණාට සරෝජ් අපිට දැක ගන්න පුළුවන් අපිට ඒ සාකච්ඡාවන් වලට සම්බන්ධ කරගන්න පුළුවන් කොයි වගේ ආගමික නායකයන්ද කියලා. මොකද අපිට මධ්‍යස්ථ මොඩරේට් ආගමික නායකයන් තමයි අපිට ඒකට සම්බන්ධ කරගන්න පුළුවන්. අපි හිතන්න ඕනේ අපිට ACJU එක වගේ ආයතනයක් සම්බන්ධ කරගත්තොත් ඒ ACJU එකේ ඉන්න අපි ගෙන්න ගන්න නායකයන් මේ මුස්ලිම් ප්‍රජාවන්ගේ ඇත්ත නියෝජිතයන්ද. අපි හාමුදුරුවෝ නමක් එතනට අපි කවුරු හරි හාමුදුරුවෝ නමක් ඒ වගේ සාකච්ඡාවක් ඇතුළට යවුවොත් ඒ හාමුදුරුවෝ නම අය බෞද්ධ මිනිසුන්ගේ ඇත්ත නියෝජිතයන්ද. ඒ වගේ අපි යම් තක්දුරකට චුටි සාකච්ඡාවක් කරන්න ඕනේ. ඒ වගේ අනුදැනුමක් ඇතුව මේ වගේ සාකච්ඡාවක් කරගෙන යන්න කියලා මම සාකච්ඡාවක් කරගෙන යන්න ඕනේ කියලා මම හිතනවා. ඊටත් අමතරව ආගමික පැත්තෙන් තව ඉෂුව එකක් ගත්තොත්
මුස්ලිම් ප්‍රජාව විසින්ම සමහර වෙලාවට මේකට පොඩි මේ විරෝධතාවයක් ඇති වෙන්න පුළුවන්. මම උදාහරණයක් කියන්නම්. පලස්තීන එම්බසි එක ඇතුලේ අපි මෙමෝරියල් එකක් දාලා තිබ්බා. එතන අපි මේ ඉටිපන්දම් පත්තු කරා, රිබන්ස් ටයි කරා. අපි ඒ වගේ දේවල් කරනකොට මුස්ලිම් ප්‍රජාවේ සමහර කට්ටිය කියනවා මේගොල්ලෝ ක්‍රිස්තියන් කට්ටිය වගේ මේ ඉටිපන්දම් පත්තු කරනවා, මේගොල්ලෝ මේ මුස්ලිම් කට්ටිය වගේ මුස්ලිම් මිනිස්සු වගේ ඉටිපන්දම් පත්තු කරන්නේ නැහැනේ. ඒ වගේ අර අර ඉස්ලාමීය නොවන දේවල් කරනවා කියලා චෝදනාවක් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ නැරටිව්ස් ගොඩක් එක බැටල් කරගෙන තමයි අපි විරෝධතාව වුණත් අපි සාකච්ඡාවක් වුණත් කරන්න ඕන. ඊළඟට මම කතා කරන්න කැමති දෙයක් තමයි අපි අපේ කතිකාවත අපේ නැරටිව් එක අපි මොකක්ද එළියට දාන්නේ කියලා. මොකද අපි ඉන්නේ ඉතාමත් crucial stage එක. මේ අපි තෝරගන්න කතිකාව මොකක් වුණත් අපිට ඒකෙන් තියෙන setbacks සහ nuances තියෙනවා. මම උදාහරණයක් හැටියට ගන්නම් release the hostages, save the children වගේ දේවල් ඒව ලොකුවට බත බේදාත්මකයි කියලා කියන්න අමාරුයි. ඒ වුණාට from the river to the sea Palestine will be free කියන එක ගොඩක් කට්ටිය කියන්නේ ප්‍රෝ ඉස්රායල් කට්ටිය කියනවා මේක කෙලිම ඇන්ටයිසෙමිටික් කියලා. නැත්නම් මේක යුද විරෝධී නැරටිව් එකක් පුෂ් කරන්න කියලා. ඉතින් අපි ඒක ගැන චුට්ටක් අවධානයක් තියෙන්න ඕනේ. අපි ප්‍රොටෙස්ට් කරනකොට මේ අපි මොකක්ද අපි දාන නැරටිව් එක කියලා. මොකද අපි දාන කොනිටේෂන් එකත් අනුව අපේ විරෝධතාවය අපි කතා කරන එකේ අපේ ප්‍රතිපත්ති වලට පුෂ් කරන එකේ අපේ සාර්ථකත්වය මේවා වෙන්න පුළුවන්. අවසාන වශයෙන් මට කියන්න අවශ්‍ය වෙනවා අපි මේ පලස්තීන ඛේදවාචක පලස්තීනයේ ජන සංහරණය අපි චුට්ටක් ස්ටෙප් එකක් පිටිපස්සට අරන් අඩියක් පිටිපස්සට අරන් අපිට කියන්න පුළුවන් මේක වර්තමාන ලෝකයේ අධිරාජ්‍යවාදය යටත් විචිතකරණය වගේ ලොකු ගැටලු වල ප්‍රතිනිර්මාණයක්. ඒක මැනිෆෙස්ටේෂන් එකක්. ඉම්පීරියලිසම් and කොලොනියලිසම් වල මැනිෆෙස්ටේෂන් එකක්. අද දවසටත් ඉම්පීරියලිසම් කොලොනියලිසම් වෙනවා කියන එකේ ඇත්ත සත්‍යයක් තමයි මේ පැලස්තීන් වල වෙන ඉෂුව එක. මම පොඩ්ඩක් ටච් කරන්න කැමති ශ්‍රීන් ගෙනාපු ඉෂුව එක. ඒ කියන්නේ UN එක වගේ ඉන්ස්ටිටියුෂන්ස් වලට දැන් වෙස්ටර්න් ෆන්ඩින් නැහැ කියලා. ඒක ඇත්තටම සත්‍යයක්. මොකද අපි වගේ පොඩි CSOs බොහෝ විට ඩිපෙන්ඩ් වෙන්නේ මේ UN එක නැත්තම් වෙස්ටර්න් ෆන්ඩඩ් ඕගනයිසේෂන්ස් වලින්. මේ වගේ එන ආධාර වලින් තමයි අපි රන් වෙන්නේ. ඉතින් අපි CSOs වශයෙන් මේ ඛේදවාචකට ප්‍රතිචාරයක් දක්වනවා. අපි පබ්ලික් ස්ටේට්මන්ට් එකක් කරනකොට අපිට මේ ඉෂුව එකක් එනවා. අපි ඇත්තද අපි හරි දේ කරනවද? අපි පලස්තීන ජනතාව වෙනුවෙන් පෙනී සිටිනවද? නැත්තම් අපි මේ පලස්තීන එහෙම කරන්නේ නැතුව අපේ ෆන්ඩින් එක තියාගන්නද කියලා. ඉතින් මේක අපිට කියන්න පුළුවන් CSOs වශයෙන් නැත්නම් සිවිල් සංවිධාන වශයෙන් අපිට ලැබෙන ආධාරණය ඩීකොලොනයිස් කරන්න නැත්නම් යටත් විජිත හරණය කරන්න තියෙන අවශ්‍යතාවය ගැන අපි යම් තාක් කතා කරන්න ඕනේ කියලා මම හිතනවා මේ වෙලාවේ. අපි Sisterhood Initiative වශයෙන් අපි ඉතාමත් වාසනාවන්තයි. මොකද අපේ ආධාරකරුවන් අපේ ඩෝනර්ස්ලා ඇත්තටම ස්ත්‍රීවාදී ෆන්ඩර්ස්ලා ෆෙමිනිස්ට් ෆන්ඩර්ස්ලා. ඒ හින්දා අපේ ෆන්ඩර්ස්ලා විසින්ම කරගෙන යන මේ ඉනිෂියටිව්ස් තියෙනවා පැලස්ටීනියන්ස්ලාට මේ පක්ෂව. ඒ කියන්නේ පැලස්ටීනියන්ස්ලා පක්ෂව. ඉතින් ඒ වගේ කොන්ටෙක්ස්ට් එකක් ඇතුළත මේ අපි ඉතාමත් වාසනාවන්තයි. ඒ වුණාට බොහෝ සිවිල් සංවිධාන වලට මේ වගේ ප්‍රිවිලේජ් එකක් නැහැ. ඉතින් මම එතනින් මගේ ඉදිරිපත් කිරීම අවසන් කරනවා. තව අදහස් ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. පියුමි ස්තුතියි. කාල වේලාව ඉක්ුත් වෙමින් තියෙන නිසා මම ප්‍රශ්න මතු කරන්නේ. හැබැයි මම හිතන්නේ එක දෙයක් මටත් එකතු කරන්න තියෙන ඔබ කිව්ව අධිරාජ්‍යවාදය තවත් විවිධාකාර වලට ක්‍රියාත්මක වෙන විශේෂයෙන්ම සමාජ මාධ්‍ය ජාල ඔස්සේ අපි විශේෂයෙන්ම සඳහන් කළා Facebook වගේ සමාජ මාධ්‍ය ජාලයක් බොහෝ දුරට මේ පලස්තීනයට පක්ෂව නැත්නම් ඊශ්‍රායලය විවේචනය කරන ආකාරයේ අදහස් සංගවන නැත්නම් ඒවාට ප්‍රචාරයක් ලබා නොදෙන ආකාරයේ ප්‍රතිපත්තියක්නේ අනුගමනය කරන්නේ. ඇතැම් අවස්ථාවල සැඟවෙන අවස්ථා තියෙනවා. ඒ වගේ එකත් ඇත්තටම ඒකේ ඉදිරිය ඇත්තටම උඩුගම් බලා පිහිනීමක් තමයි මේ වෙලාවේ කරන්න සිද්ධ වෙලා තියෙන්නේ නේද? මම පියුමි ඊළඟට ආචාර්ය දයන් ජයතිලකට යමු වෙන්නම්. ඊට පස්සේ සාකච්ඡා මාලාවේදී අපි ඔබට තියෙන ප්‍රශ්නත් යමු කරන්න. ආචාර්ය දයන් ජයතිලක පෙරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් දේශපාලන විද්‍යාව පිළිබඳ ගෞරව උපාධියක් ලබා ෆුල්බ්‍රයිට් ශිෂ්‍යත්වයක් මත දේශපාලන සමාජ විද්‍යාව පිළිබඳ ආචාර්ය උපාධියක් සඳහා අධ්‍යාපනය හැදෑරුවා. ඔහු
පසු කාලිනව විකල්ප සහ විමුක්තිකාමී දේශපාලනයේත් නිරතව සිටියා. උතුරු නැගෙනහිර පළාත් සභාව නියෝජනය කළ ඔහු ලංකාවේ මෙන්ම විදේශයන්හිත් බොහෝ ශාස්ත්‍රීය සහ දේශපාලන තනතුරු හොබවලා තියෙනවා. ශ්‍රී ලංකාවේ තානාපතිවරයෙක් ලෙස ජිනීවාහි මෙන්ම ප්‍රංශයේ සහ රුසියාවෙත් සේවය කර ඇති ආචාර්ය දයන් ජයතිලක ලංකාවේ ප්‍රමුඛ දේශපාලන විචාරකයෙක්. ආචාර්ය දයන් ඔබටයි දැන් අවස්ථාව. මම ප්‍රශ්නකින්ම ඔබට යොමු වෙන්නද? ඒ කියන්නේ ඇත්තටම දැන් බොහෝ විට දැන් කතිකයන් පියුමි වගේ මේ වගේම හිජාස් හැමදිනම පළ කරපු අදහසක් තමයි කියන්නේ මේ මුස්ලිම් කියන මේක පලස්තීනයේ මුස්ලිම් ඒ නිසා මුස්ලිම් අයට අපේ සහයෝගයක් අවශ්‍ය නැහැ. ලංකාවේ මතුවෙමින් තිබෙන මුස්ලිම් විරෝධය එක්තරා බරපතල ප්‍රශ්නයක් වෙතෙන්ද කියලා. නමුත් අනිත් පැත්තෙන් ඇත්තටම ලෝකයේ මුස්ලිම් ලෝකය මුස්ලිම් රටවල් පලස්තීනයට සහාය දෙනවද දැන්? සංගීත සහයෝගය දෙනවා. ඇමරිකාව හිතුවා සෞදි අරාබියාව තියාගන්න පුළුවන් වෙයි ඊශ්‍රායලයත් එක්ක ඒ වගේ ඒ ඒබ්‍රහම් ගිවිසුම් එහෙම තුල එහෙම කොට කරන්න බැරි වුණා. නමුත් වෙන සහයෝගය උඟක් අඩුයි. දැන් මේ වගේ මහා සංහාරයක් යනකොට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් ඊට වඩා සහයෝගයක්. එනමුත් විමුක්තිකාමී කණ්ඩායම් ජාතික විමුක්ති කණ්ඩායම් සටනේ යෙදෙනවා පලස්තීනය වෙනුවෙන් වෙන වෙන රටවල් ඒක අපි දන්නවා. දැන් සරෝජ් දැන් ඔය ප්‍රශ්නේ අහපු නිසා මම කාලයක් ගත කරන්න නැතුව මම මෙහෙම දෙයක් කියන්න ඕන ලංකාව සම්බන්ධයෙන්. ලංකාවේ ප්‍රතිචාරය ගැන බලනකොට මම බලන්නේ ධනාත්මක පැත්ත. ධනාත්මක පැත්ත කියන්නේ අපි ඉන්දියාව ඊශ්‍රායලට සහයෝගී දෙන ආකාරය ගැන මෙතන කතා කරන්න කියොත් ප්‍රය භාගයක් කතා කරනවා. ඊටාම නිර්ලජ්ජිත ආකාරයට ඊශ්‍රායලේ පැත්ත අරගෙන තියෙනවා. ලංකාවේ ඔය ඊශ්‍රායලට පක්ෂපාතීව හිටපු පිරිස ගෝඨාභය කඳවුරේ පිරිස තමයි එක්කෙනෙක්ටවත් සරත් වීරසේකර හරි කාටවත් කටක් කරලා පාර්ලිමේන්තුවේ ඊශ්‍රායලට පක්ෂව තීන්දුවට විරුද්ධව සමාජයට පවා විරුද්ධව තාම වචනයක් කියාගන්න බැරි වෙලා තියෙනවා. ඒක හොඳයි. ඉතින් අපි ලත වෙන්න හොඳ නැහැ මේ මීට වඩා කරුන්නේ නැහැ කියලා. ඒගොල්ලන්ට නිහඬ වෙන්න සිද්ධ වෙලා තියෙනවා. අපේ අර අපි හඩ ගැහිච්ච ඒ ලොකු ප්‍රතිචාරයක් නැත්නම් මම හිතන්නේ ලංකාවේ අද ප්‍රශ්න දෙකක් තිබිලා තියෙනවා. එකක් ආර්ථික ප්‍රශ්නේ බිලි ඉන්න ජනතාව මීට කලින් එහෙම තත්ත්වයක් තිබුණේ නැහැ. දෙවෙනි එක මේක ඡන්ද අවුරුද්දක්. ඉතින් හරි වේවා වැරදි වේවා ප්‍රධාන වන ජෙවිපි එක එතකොට රැඩිකල් වම FSP එක ඒගොල්ලෝ ඡන්දෙට එනවා කියලා කියන්නේ නැහැ. නමුත් මේ ආර්ථික දේශපාලනයේ මේ තීරණාත්මක දිහා බලමින් ඉන්නේ හන්දා එක්තරා දුරකට කොටු වීමක් නැත්නම් ඔවුන්ගේ දෘෂ්ටියේ යම්කිසි සීමා වීමක් සිද්ධ වෙලා තියෙනවා කියලා මම කියන්න කැමතියි. දැන් මාතෘකාවට ආවොත් මම කියන්න ඕනේ මේ පලස්තීන ප්‍රශ්නේ ගෝලීය තලයේ ඒ අරගලයේ මට වාසනාව ලැබුණා කොටස්කාරයක් වීමට 2008 සහ 2009 ගාසාවට විරුද්ධව ඊශ්‍රායල කරපු යුද්ධ ඒ යුද්ධ සිද්ධ වෙනකොට මම ජනීවා එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලේ අපේ ලංකාවේ නියෝජිතයා සහ 2008 දී මානව හිමිකම් කවුන්සිලේ හිටපු උපසභාපතිවරයෙක් අපිට පුළුවන් වුණා නිව්යෝර්ක් මහා මණ්ඩලයේ ඡන්දයක් ගන්න බැරි වෙනවා ගාසා ප්‍රශ්න ගැන UNHRC එකෙන් අපිට පුළුවන් වුණා ඊටාම ශක්තිමත් ස්ථාවරයක් අරගෙන පලස්තීනයට පක්ෂව සහ යුද්ධයට විරුද්ධව යෝජනා සම්මත කරගන්න. සහ 2011 මම බොහොම සතුටුයි කියන එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ඒ පවුල ගත්තාම පලස්තීනයේ සමාජික වෙලා තියෙන එක සංවිධානයක විතරයි. ඒ තමයි යුනෙස්කෝ සංවිධානය. හිලරි ක්ලින්ටන් ඇවිල්ලා අපිට පෞද්ගලිකව තර්ජනය කරා. ඒ කියන්නේ පුද්ගලයාට නෙමෙයි යුනෙස්කෝවට 160ක් ෆන්ඩින් කපනවා කියලා. පරිසරයට ඇවිල්ලා අපි ආමන්ත්‍රණය කළා කිව්වා. මම මේ කාලේ අපේ තානාපති එතන සාහිත්‍ය නියෝජිතයා. ඒකට අවශ්‍ය තුනෙන් දෙකේ ඡන්දෙට වඩා ඡන්ද ප්‍රමාණයකින් අපි පලස්තීනය ඇතුළත් කරගත්තා යුනෙස්කෝවට. ඒ අවස්ථාවේදී අපිට පුළුවන් වුණා එක්තරා පෙරටුගාමී වැඩක් කරන්න. ඒ හන්දා පාරිසිය ලිබරාසියෝන් පුවත්පතේ
මේ පින්තූරේ පළවෙලා තිබුණා අපි ඒ ජයග්‍රාහී මොහොතේ අපි සන්තෝෂ වෙනවා ඒක ලිබරාසියම් පුවත්පතේ එක පළවෙනවා. ඉතින් ඒ වගේ එන්ගේජ්මන්ට් එකක් සම්බන්ධතාවයක් තියෙනවා මට. දැන් මම මෙතන කරුණු කියනවා. පළවෙනි එක. ලෝක ජන විඥානයේ විතන් වී පලස්තීන දරුවන් මහා පරිමාණ අතවසම මෙතනත් genocide පමණ නෙමෙයි holocaust එක වගේ දෙයක් සිද්ධ වෙනවා කියලා අපි දන්නවා. දැන් holocaust එක නිසා අන්තිමට ඊශ්‍රායලයේ බිහි වුණා. ඒක හොඳද නරකද ඒක වෙනම කතාන්දරයක්. නමුත් ලෝක ජනමතය එක්තරා විදිහට ස්ಫುಟගත වෙලා ඊශ්‍රායලයේ බිහි වුණා. මම නම් කියන්නේ මේ දැන් සිද්ධ වෙන මේ මහා අසාධාරණ නිසා ලෝක ජනමතය ලෝක ජන විඥානය වෙනස් වෙලා තියෙනවා. මේක කලින් තිබුණු තත්ත්වයට යන්න බෑ. මේකෙන් කවදා හෝ මේක ආරම්භයක්. කවදා හෝ නිදහස් ස්වාධීන පලස්තීන රාජ්‍යයක් බිහි වෙනවා. එහෙම නැත්නම් ඊශ්‍රායලය සහ පලස්තීනය එක්කවන one state solution එතන අභ්‍යන්තර සිද්ධ. ආපස්සට ඒ තරම් විස්තාර ජන විඥානමය ලෝක ජනමතයේ වෙනසක් සිද්ධ වෙලා තියෙනවා. ඒක දෙක. ලෝක පද්ධතිය නැත්නම් ලෝක පරිපාටිය world order එක ලෝක ජනමතයේ ජන විඥානයේ වෙනසක් සිද්ධ වෙලා තියෙනවා. මෙතන තියෙන ද්විත්වභාවය, කුහකභාවය ඊශ්‍රායල සම්බන්ධයෙන් එක දෙයක්. නමුත් අනිත් පැත්තෙන් rules based පරිපාටිය. ඉතින් ඒ රීතින් වලින් වැඩක් නැහැ නේ. හැමදාම දරුවෝ 100 ගණක් මරණෝනේ. ඒක ගැන මොකුත් කරන්න බැරි ලෝක පරිපාටියක රීති මොනවද කියලා අපිට දැන් තේරෙනවා. ඇමරිකාව නැව් යවලා තියෙනවා. ඉතින් උක්‍රේනිය සම්බන්ධයෙන් දරන ස්ථාවරයයි පලස්තීන සම්බන්ධයෙන් දරන ස්ථාවරයයි ඒක වෙනස ලෝකේ ජනතාව ග්‍රහණය කරගෙන තියෙනවා. ඒක ලෝකේ අතුරේ ජනතාව නෙමෙයි ඇමරිකාව, බ්‍රිතාන්‍ය, ප්‍රංශය, ඒ රටවල තරුණ ජනතාව ග්‍රහණය කරගෙන තියෙනවා. ඒ දෙවෙනි කාරණාව. මේක ආපහු පරණ තත්ත්වයට යන්නේ නැහැ. තුන්වෙනි කාරණාව ලෝක පද්ධතිය කරේ. ලෝක ක්‍රමය අද විශාල පරිවර්තනයක් බරව තියෙනවා. ඒක නිකන් අපේ පරම්පරාවට කලින් පරම්පරාවට අපේ අම්මලා තාත්තලාගේ පරම්පරාවේ සිද්ධ වෙච්ච දෙයක් තියෙනවා. සහ මම උපත ලැබුණේ 56ක. ඉතින් ඒ කාලෙත් ඒක ටිකක් තිබුණා. ඒක තමයි ඩීකොලොනයිසේෂන්. දැන් ඊශ්‍රායල් තමයි අන්තිම කොලොනියල් බලකොටු. ඒ මහා ඒ තිබුණු කොලොනියල් යටත් ක්‍රමය වෙනස් වුණා, පෙරළුණා, කඩා වැටුණා. ඒ මහා පරිවර්තනයේ ඒහා සමාන ලොකු පරිවර්තනයක් ලෝක පද්ධතිය අද ගැඹාරව තියෙනවා. ඒක සිද්ධ වෙනවා. ඒක තමයි පශ්චාත් කාලේ අතිබුණු යුනිපෝල ඒකද්‍රවය කියන බටහිර විශේෂයෙන් ඇමරිකාව කේන්ද්‍ර කරගත්තු බටහිර රටවල් වල ආධිපත්‍ය තනිසු පිළිබඳව ඒ පද්ධතියේ ඉඳන් බහුකේන්ද්‍රීය නැත්නම් බහුධ්‍රුව මල්ටිපෝල ලෝක පරිපාටියකට මාරු වීමේ ප්‍රවණතාවය. දැන් සමහර මේක අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා කියලා. කීයක් කියනවා අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. මම මේ මතේ නැහැ. කොයි ප්‍රවණතාවක් ජාග්‍රහණය කරයිද කියන එක දැන් තීන්දුව වෙගෙන යනවා. ඒක සමහර විතර විදිහට නිකන් සාමකාමී පරිණාමයකින් සිද්ධ වෙන දෙයක් නෙමෙයි. ලෝක ක්‍රමයේ එහෙම මහා පරිමාණයෙන් සිද්ධ වෙන්නේ සාමකාමීව සහ ක්‍රමවත්. යුද්ධ සහ අරගල හරහා තමයි සිද්ධ වෙන්නේ. එක යුද්ධයක් වෙනවා යුක්‍රේන රුසියානු සහ නේටෝ අනියම් වශයෙන් කරන යුද්ධයක් ඒක එකක්. දැන් මහා මැද පෙරදිග මහා කියලා මම කියන්නේ ග්‍රේට් මහා මැද පෙරදිග කියන ඒ ලොකු කලාපය තුල සිද්ධ වෙගෙන යන යුද්ධ ඔය ගුරුත්ව කේන්ද්‍ර යුක්‍රේන රෂ්‍යා අනිත් එක මිනිස් ඒ ගුරුත්ව කේන්ද්‍ර දෙකේ සිද්ධ ප්‍රමාණය මේ යුද්ධ වලින් තමයි තීන්දුව වෙන්නේ ලෝක පරිපාටිය බහු ධ්‍රුව පරිපාටියක් බවට
එහෙම නැත්නම් බටහිර ආධිපත්‍ය ප්‍රතිස්ථාපිත කරන්න පුළුවන් වෙයිද කියන. ඒක තමයි මම ලෝක පරිවර්තන දිහා ඒ විදිහට තමයි දකින්නේ. දැන් ඒක ගැන තව ටිකක් හරලා බලමු. අපි දන්නවා අද මැද පෙරදිග ඊශ්‍රායල් ගාසා යුද්ධය විතරක් නෙමෙයි බටහිර යුරේ ඕන වෙලාවක තව ඉන්තිපාඩ එකක් සන්නද්ධ අරගලයක් පත්තු වෙන්න පුළුවන්. ඊශ්‍රායලය එතන කරන ඒ සංහාරය ගැන ක්‍රින්කිව් වගේ අපි අමතක කරන්න නරකයි. එතකොට අපි දන්නවා ඇමරිකාව බ්‍රිතාන්‍ය යුද නැව් යවුවා මුලදී. දැන් අත්තතුන් යුද නැව් යවුවා ඒක ඊජිප්තුව කියන වෙන රාජ්‍යයක් ඊශ්‍රායලට ගහුවා. ගහුවා කියලා කියන්නේ තමුන්ගේ ඉඩම් ආපහු ලබා ගන්න. නමුත් මෙතන රාජ්‍යයක් අමාත්‍ය ගහුවයි කියලා ඇමරිකාව මේ යාට්‍රාප් කරගෙන තන්ට යවන්න ඕනේ නැහැ. ඒක යවීමෙන් පස්සේ තමයි මේ යෙමෙනේ ඒ සරණ ඇති කරලා තියෙන්නේ. ඒකත් ඔය ඇමරිකාව බ්‍රිතාන්‍ය හිතන විදිහට මේ රොකට් විසඳන්න පුළුවන් දෙයක් නෙමෙයි. මට මතකයි අප්ගානිස්තාන යුද්ධය පටන් ගන්නකොට ඩොනල්ඩ් රම්ස්ෆර්ඩ් කියනවා බොහොම මුජාවෙන් දැන් ගහන්න ටාගට් නැහැ කියලා. ඒක අප්ගානිස්තානයේ ඒක කාර්මික රටක් නෙමෙයි දැන් වලින් ගහන්න ටාගට් නැහැ. ඒ වගේ යෙමෙනට ගහන්න පුළුවන්. නමුත් අන්තිමට මොකද වුනේ අප්ගානිස්තානයේ? ඒක නම් සන්තෝෂ වෙනව නෙමෙයි. නමුත් ඇමරිකාවට පලා යනවා. ඒ වගේ යෙමෙනේ හුඟක් කට්ටියට අමතකයි මේ 1960 ගණන් වල බ්‍රිතාන්‍යයට පලා යන්න උනා ඒකට මේ ජෙරල්ලා යුද්ධය. යෙමෙනේ යටත්වාදයේ පරාජය කරලා තියෙන මීට කලින්. ඉතින් ඕක දිග්ගැස්සම යුද්ධයක් වෙනවා. ලෙබනනේ හෙස්බුල්ලා සංගානේ එතකොට ඉරාක් සිරියා ඔය මුළු මහා මැද පෙරදිගම ගිනිගන්න. ඒ ගිනිගන්න පුපුරනකොට සහ රුසියන් උක්‍රයින් නේටෝ ඒ යුද්ධයක් ඒ විදිහටම යනකොට අත් වශයෙන්ම මේ ලෝක පද්ධතිය ඒකේ සමතුලිතතාවය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. දැන් අත් වශයෙන්ම ලෝක උසාවියේ ඒ තීන්දුව ඒකේ සීමාවන් අපි දන්නවා. නමුත් මම ඒක දකින්නේ ලෝක ජන විඥාණයට බලපාන හැටියට. ඒ අතින් ඒක හුඟක් වැදගත්. තීන්දුව මොනවා. නමුත් තීරණාත්මක සාධක අවස්ථාන විඥානයේදී අත්දකලා තියෙන විදිහට ලෝකෙ දිහා බලලා තීරක සාධකයේ අවසන් විග්‍රහයේදී the decisive or determinant is the final analysis. වනාහි දිග්ගැසුණු මහජන යුද්ධ සහ අරගල. ඒ මහජන යුද්ධ සහ අරගල දැන් මේ පත් වෙලා තියෙනවා. මෙව මෙතනින් නවතින්නේ නැහැ. ඇමරිකාව බ්‍රිතාන්‍ය හිතන විදිහට ඊශ්‍රායල් හිතන විදිහට තුමාන ගානකින් මාස ගානකින් ගහලා ඊළඟට එතන ගාසාවේ යුදාණ්ඩුවක් හදලා මේ ඒගොල්ලෝ හිතන විදිහට ඕක කරන්න බෑ. ඕක මහා ලොකු ඒක බගුරු බිම මුළු මැද පෙරදිගම පත්වලා ඊශ්‍රායලයයි ඇමරිකාවයි බ්‍රිතාන්‍යයි ඒ ඔක්කොම ඔය මේ අර කොල්ල බබාට වෙච්ච වැඩේ උතන මෙන්න. ඒක අන්තිමට ඒක තීන්දුව වෙන්නේ පටන් තුලින්. මගේ ජීවිත කාලේ මම දැක්ක ඇමරිකා එක්සත් ජනපදයේ ඒගොල්ලන්ට න්‍යෂ්ටික මොනොපොලි එක ඒකාධිකාරී තිබුණා. නමුත් අන්තිමට සෝවියට් දේශයේ චීනයත් එක්ක කිසින්ජල්ගේ කාලේ එකට වාඩි වෙලා අපි තුන්ගොල්ලම එකයි කියලා එහෙම බලය බෙදා ගන්න උනා. ඇයි වියට්නාම් යුද්ධය අහන්න. වියට්නාම් යුද්ධයෙන් පරදිච්ච අහන්න. නැත්නම් කොරියන් යුද්ධයේ ජය පරාජයන් තොරව ඇමරිකාව වියට්නාම් පරදුනා. ඉතින් ඒ පරිවාරය ලෝක පද්ධති පරිවාරයේ සිද්ධ වෙන ජය පරාජයන් වලින් තමයි මේක නිශ්චය වෙන්නේ. අවසන් කාරණාව ලංකාව. දැන් ලෝක පරිපාටිය මෙහෙම හෙල්ලෙනකොට ඕක ආර්ථික වශයෙන් උත් බලපාන. එතකොට හැම රටටම බලපානවා අඩු වැඩි වශයෙන් ලංකාවටත් බලපාන. දැන් අපේ සාකච්ඡාවට සම්බන්ධ සමහරු මතක ඇති මේ ලංකාවේ වාමාංශික කතිකාව තුළ වචනයක් පාවිච්චි වුණා ඒ කාලේ 1980 ගණන්. දැන් ආචාර්ය කිරීම කියන්නේ ජනවාර්ගික සාධකය විසින් ලංකාවේ පන්ති අරගලය අධිනිශ්චය කරලා තියෙනවා ඒක. ඒක අත වශයෙන්ම ප්‍රංශ දාර්ශනික ලුයි අල්තුසර්ගෙන් ගත්තු වචනය. ඒකත් අත වශයෙන්ම ලුයි අල්තුසර්
එහෙම කියපු විදිහට නෙමෙයි ඒක පාවිච්චි වුණේ ලංකාවේ. ඔහුව අදහස් කරේ රුසියානු විප්ලවය. 1917 රුසියානු විප්ලවය කවදාවත් නෙමෙයි. ඒක සිද්ධ අතුලේ රුසියානු සමාජයේ අතුලේ ගතිකයන් පමණක් විසින්. ඒක ඒ විදිහට උනේ රුසියාවට පරිබාහිරව ලෝක යුද්ධයක් පළවෙනි ලෝක යුද්ධය ඇති වෙච්ච. ඉතින් රුසියාවත් ඒකේ කොටස්කාරයෙක් බවට පත් වුණා. ඒ අධිනිශ්චය කිරීම ඒක බාහිර සාධකයක්. බාහිර අර්බුදයක්. දේශීය අර්බුදයන් අධිනිශ්චය කරනු ලබන කියලා ලුයි අල්තුස මාක්ස්වාදී ප්‍රංශ දාර්ශනිකයෙක් කිව්වා. ඒ වගේ මම කියන්නේ ලංකාවේ අද තියෙන අර්බුදය කතා කරන්න අවස්ථාවක් නැහැ. මොකද යුතුයි. නමුත් මේ අවුරුද්ද ඉතාම තීරණාත්මක අර්බුදයක් කියලා අපි අවුරුද්දක් කියලා දන්නවා. මේක උදේ දැන් මේ ස්වෛරී බැඳුම්කර ප්‍රශ්න මේ කාර්තුවේ විසඳන්න වෙනවා. මිනිස්සු කවදාවත් නැති ආර්ථික අහිමීකට සහ අසාධාරණකම් වලට පාත්‍ර වෙලා තියෙනවා. මහා ප්‍රතිවිරෝධතා කවුරුත් හිතන්නේ මේ ජාත්‍යන්තර වශයෙන් මේ මැද පෙරදිග සිද්ධ වෙන දේවල්, උක්‍රේනයේ සිද්ධ වෙන දේවල්, රුසියාවේ මේ සමස්ත ගෝලීය පරිපාටිය සහ ගෝලීය වර්ල්ඩ් සිස්ටම් ලෝක ක්‍රමය දිහා බලන්න. ඒක බලපුවම පේනවා දැන් මේ ඇතිවෙන ඒ රළ වේග අනිවාර්යෙන්ම මේ අවුරුද්දේ ඊළඟ අවුරුදු වලයි ලංකාවට වදිනවා. ලංකාවේ පරිවර්තනවල එක්කෝ අධිනිශ්චය කිරීමේ සාධකයක් වෙනවා නැත්නම් අඩුම තරමින් උත්ප්‍රේරකයක් බවට පත් වෙනවා. අන්න ඒ කරුණු ටික තමයි මම කියන්න කැමතියි. සුති දයන් ඇත්තටම අපි අද සාකච්ඡාව මේ සංවාදය 7:30ට නතර කරන්නයි සූදානම් වෙලා හිටියේ. අපි තවත් විනාඩි 10ක් විතර පමණ සාකච්ඡාව ඉදිරියට ගෙන යන සූදානම්. දැන් අපි විවෘත කරනවා ඔබේ අදහස් හෝ මේ අපිත් එක්ක සංවාදයට එක් වෙලා ඉන්න අයට ආරාධනා කරනවා ඔබේ අදහස් හෝ ප්‍රශ්න යොමු කරන්න කියලා අපේ ආරාධිත මුත්තන්ට සම්පත්දායකින්ට. ඔව් චූලා ඔබටයි අවස්ථාව. චූලාට උස්සලා තියෙනවා. හරින්ද? Yeah, thank you, Saroj. I just want to make a small comment. I'll start from Shreen Saroor's comments and speak in English as well so that she will also understand. We are, Sri Lanka, we are a very small nation and we are trying to address or talk about issue that is happening elsewhere without any of the participation from Palestine or Israel. Now, we need to kind of look at these problems in a distance because there's a huge power struggle between the powerful nations. And these areas have become playgrounds, and we have become a playground. And any country, whether it's America, Palestine, Muslim countries, or China, India, anywhere, we got very good people. We got very good people who want to be peaceful, who want to live in the way and contribute and so on. But then we get violence-seeking people as well because they think violence is the solution. And then we have opportunistic leaders and they take the opportunity to do whatever for their own survival. So that's the kind of model that we are seeing. Now, in Sri Lanka, we had a trigger event. When we had the LTT war, there was a trigger event that happened, similar, killed so many so many innocent people. And that we all know because I remember from 1971 onwards what happened in Sri Lanka. Then Palestine also, there was a similar event, now trigger event. And then unfortunately, there was a leader on the other side of Israel who was trying at the minute to kind of cover up his corruption and also suppress the even judiciary in Israel. So it probably became an opportunity for him to create a war, which is true. But unfortunately, what has happened is we are trying to resolve an issue which is a lot wider than what we think. For example, Syrian war, same thing happened. We didn't see very much. Ukraine war, there are similar
power issue. Then the most of the African countries have a problem because they are debt-ridden like we are. So we are kind of aligned. And we have to be non-aligned, and we have to think like a nation without having any division, so that we can think what is right. That is what is required for us to find any solution for us as Sri Lankans, for Sri Lanka. That is all I want to say. I mean, I can talk for hours, but I agree with kind of comments that came from Shreen Saroor, to look at ourselves and see what's happening and then try to learn from that, so that we will be non-aligned in this world of chaos at the moment, which is actually pro-war most of the time. So if you don't look at anybody, American or English or Chinese or Indian as bad, not by their label, there's always good people with them. Even Palestine, there's good people, but at the same time, there's opportunistic people who are trying to create a survival out of these conflicts. Thank you very much. Thank you, Chula. Before going back to Shreen, if she wants to respond to, let's see whether anybody else want to make a comment or raise a question. තව කවුරුත් අදහස් පළ කරනවද නැත්නම් කවුරු හරි ප්‍රශ්න යොමු කරන්න තියෙනවද අපේ සංවාද මඩුල්ලට? දැනට කවුරුත් අතුස්සල නැති නිසා Shreen, do you want to comment on that? I'll quickly, Saroj, the thing is, I couldn't conclude this thing because of the time factor. So one of the things I really want to reiterate is the state terrorism. State terror of the US, state terror of Israel, state terror, wherever it is. Because the state leaders use the national security for their own security after doing various corruption and various atrocities. So that's something that we need to rethink about. What human security means to all of us. And Sri Lanka, we have to talk a lot about human rights, human security at this point of time, because people are dying without food in this country. So that's one thing I want to raise. But what the Palestinian struggle will lead is highly problematic, because I'm really, really worried about more violence, because these children who are seeing their siblings being killed, they are amputated without any anesthesia, the mothers being kind of raped, like, you know, things that we see, the atrocities. I find it very difficult. All these state leaders who are terrorizing, right, their own people plus others, would use that excuse or use that something to create their way of creating state. Say, for example, we see the global south, the average people, there are lots of people who are protesting in large numbers against their state leaders. But what the elected leaders are doing is a problem. That is what Netanyahu is going to do. And the countering Netanyahu will be more people joining Hamas and more violence on that side as well. So that is something that I'm really worried about everywhere, wherever that I'm working on those peace building issues. That's what the problem. Extreme terror states, that feeds into average people taking up arms and blowing themselves up. And that's how it happened in Sri Lanka as well. Thank you. Thank you, Shreen. වෙන කවුරුන් හෝ අදහස් මතු කරන්න නැත්නම් ප්‍රශ්න යොමු කරන්න තියෙනවද? Yes, Dr. Dayan. All right. Yes, I listened to Shreen. I want to add something. In this entire scenario, මුළු තත්ත්වය තුළම මම දකින භයානකම දේ තමයි මේක. සිදුවේ හැකි දේවල් ගන්න. නොවැම්බර් මාසයේදී ඩොනල්ඩ් ට්‍රම්ප් ජයග්‍රහණය කළොත් නෙතන්යාහු සහ ට්‍රම්ප් එක්ව වෙලා පරණ සලස්මත් ඉරානයට ගන්න. ඒ සලස්ම ක්‍රියා කරයි කියන. ඉතින් ඉරානයත් ඒක දන්නවා. ඒක හන්ද ඉරානයත් නිකන් ඉන්නේ නැහැ. ඉරානයටත් යම්කිසි න්‍යෂ්ටික හැකියාවක් තාම නැහැ. නමුත් ඒ න්‍යෂ්ටික හැකියාව ලබා ගන්න පුළුවන්. ඉතින් අත්වශයෙන්ම හුඟක් උත්සාහ දරලා තියෙනවා නෙතන්යාහු ඇමරිකාව එක්කව කරගෙන ඉරානයට ගහන්න අවුරුදු ගානක් තිස්සේ. බරක් ඔබාමා ජනාධිපතිතුමා නමුත් ට්‍රම්ප් හිටපු කාලේ
නෙතන්යාහු පවා තමුන්ට සහභාගී වෙන්න බෑ කියන මහා අපරාධයක් කරා තමයි කාසම් සුලේමානි ඉරානයේ සුලේමානිව මරා දැම්ම ඇමරිකාව. ඉතින් ට්‍රම්ප්ට කරන්න බැරි දෙයක් නැහැ. ආයේ අර තියෙන ක්‍රිස්තියානි සයනිස්ට් කණ්ඩායම ඒගොල්ලොයි නෙතන්යාහු බලාගෙන ඉන්නේ මේ අල්ලන් ඉන්නේ නොවැම්බර් ට්‍රම්ප් එයි කියලා. එහෙම වුණොත් අත්ත වශයෙන්ම ඉරානයට ගහන්න උඟාක් ඉඩකඩ තියෙනවා. සහ ඉරානයටත් හැකියාවක් තියෙනවා අසමමිතික යුද්ධය. asymmetric warfare. හෙස්බොල්ලා වලට ඊට වඩා අඩු ප්‍රමාණයක අසමමිතික යුද්ධ හැකියාවක් තියෙනවා. අත්ත වශයෙන්ම අර ඉංග්‍රීසියෙන් කියන වගේ if that happens, if there's a US-Israeli attack on Iran, then I mean all-out attack, not just an assassination. Then all bets are off, and there will be shockwaves throughout not only the Greater Middle East but the entire world order. Thank you, Dayan. ස්තුතියි Dayanට. හරීන්ද්‍ර අත උස්සලා තියෙනවා. හරීන්ද්‍ර ඔබට මේ අවස්ථාව. ස්තුතියි. මට පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ. ඇහෙනවා නම් මාව මේ ආචාර්ය කලන සේනාරත්නට ප්‍රශ්නය තමයි දැන් ඩොක්ටර් දයන් ජයතිලක කිව්වා මේ කොහොමත් අපි තාම නරක තත්ත්වයකට මුහුණ දෙන්න එලිපත්තේ ඉන්න බව ඒ වගේ මම දැන් ඒ මතය පිළිගන්න ගමන් මම ඩොක්ටර් කලන මේ සඳහන් කරා අපේ දැන් අපේ ආයත් මේ රටවල් දකුණු අප්‍රිකාවේ නඩු කරයත් එක්ක රටවල් වලට එකාතකින් මේ ජාත්‍යන්තර නීති පද්ධතිය ඉන්ටර්නැෂනල් සිස්ටම් ඔෆ් ඉන්ස්ටිටියුෂන්ස් කියන මම අදහස් කරන්නේ ඒක කියන නීතියෙන්ම විසඳුමක් සොයා ගන්න අවශ්‍ය වුණා. ඉතින් ඒක එක පැත්තකින් මේ නීති පද්ධතිය තියෙන ආයතන පාවිච්චි කරේ මෙච්චර කල් ඔය අධිපතිවාදී රටවල් ටික දැන් ඒවා අනික් පැත්තට අනික් රටවල් දැන් බ්‍රික්ස් රටවල් එහෙම නැත්නම් ඔය ග්ලෝබල් සවුත් එකේ රටවල් එක පාවිච්චි කිරීම දෙහා අර ඒකේ හියුමැනිසම් එකේ ෆේලිය එක අපිට පේනවා මානව දයාව බිඳ වැටුණු ලෝකයක් කියන එක. හැබැයි ඒක මීට කලින් එකේ එහෙම තිබුණාද? එහෙම නැත්නම් දැන් තත්ත්වය අපි අමුතුවෙන් කනගාටුවෙන් දැකිය යුතුද? එහෙම නැත්නම් මේක වෙන විදිහකට දකින්න පුළුවන් ඩෙවලොප්මන්ට් එකක්ද කියලා මම දන්නේ නැහැ. මගේ ප්‍රශ්නේ පැහැදිලිද කියලා. මේ ජාත්‍යන්තර නීති පද්ධතිය දකුණේ රටවල් ඒක වෙත පිවිසීම අපි කොහොමද තේරුම් ගන්න ඕනේ කියන තමයි ප්‍රශ්නේ. කෙටි. ස්තුතියි. හරිද? කෙටි පිළිතුරක් දෙනවා නම් දැන් මම හිතන්නේ එතන හොඳ පොයින්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙච්චර කල් සිදුවෙමින් පැවතුනේ මේ බටහිර රාජ්‍යයන් මේ ආයතන අත්පත් කර ගැනීමක් වගේ දෙයක් වෙස්ටර්න් ඉන්ෆ්ලුවන්ස් එක මේ හුඟක් කල් තිබිලා තියෙනවා. මේ අන්තර්ජාතික නීතිය පවා මේ එක්තරා විදිහක වෙස්ටර්න් ක්‍රියේෂන් එකක්. ඉතින් ඒ නිසා ඒ ප්‍රශ්නේ තිබිලා තියෙනවා. දැන් මෙවැනි රටවල් මම හිතන්නේ මේ අධිකරණ වලට ගිහිල්ලා නඩු පවරලා යම් තීන්දුව ගන්න පෙළඹෙනවා. ඉතින් මම හිතන්නේ ඒක අලුතෙන්ම සිදුවෙන දෙයක්ුත් නෙමෙයි. අපි දන්නවා අවුරුදු ගණනාවකට කලින් නිකරගුවා වගේ රාජ්‍යයක් ඒ නඩුව ජයග්‍රහණය කරපු හැටි. ඒ නිසා මීට කලින් මේ වගේ දේවල් වෙලා තියෙනවා. නමුත් මම හිතන්නේ අවසාන වශයෙන් අපි කොහෙන් ගියත් අපිට පේන දෙයක් තමයි මේ මොන පැත්තේ හිටියත් සමහර රාජ්‍යයන් තියෙනවා මේ අන්තර්ජාතික නීතියේ බලපෑමෙන් ගැලවෙන. ඒ කියන්නේ එක්තරා විදිහකට අද ඊශ්‍රායලය, ඇමරිකාව වගේ රටවල් ඒ වගේම බටහිරේ ඒ සුපර් පවර්ස් ඒගොල්ලෝ බේරනවා වගේම අනිත් පැත්තේ කණ්ඩායම මම හිතන්නේ සමහර අවස්ථාවන් වලදී පහසුවෙන් බේරෙනවා. ඉතින් ඒ රටවල් එහෙම බේරෙනවා. ඒ රටවල් වල මම හිතන්නේ allies ඒ කියන්නේ ඒ රටවල් සමග ඊටාම තියුණු ගනුදෙනු තියෙන යහළු රටවල් මම හිතන්නේ ලේසියෙන් සමහර වලට ගැලවෙනවා. ඉතින් ඒක මම හිතන්නේ දිගටම සිදුවෙමින් පවතිනවා.
නමුත් එක දෙයක් කියන්න ඕනේ මේ අන්තර්ජාතික නීති සම්බන්ධයෙන් අන්තර්ජාතික නීතියේ හෝ නීතියේ සමහර විට හිජාස් මේක තහවුරු කරයි. අපි හුඟක් දුරට අන්තර්ජාතික නීතිය හෝ නීතිය සම්බන්ධයෙන් ක්‍රියා කරන්නේ කියන්නේ නඩුවක් දාන්නේ කරන්නේ ජයග්‍රහණය බලාපොරොත්තුෙන්ම නෙමෙයි. අපි සමහරට දන්නවා සමහර නඩු අපි දාන නඩු දාන පෙටිෂන්ස් මෙව නිෂ්ප්‍රභා වෙනවා කියලා. නමුත් අපි දාන්නේ යම්කිසි ඩිස්කෝස් එකක් පටන් ගැනීමට යම්කිසි දෙයක් මතු කර දැක්වීමට එහෙම අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ නිසා සමහර විට දකුණු අප්‍රිකාව මේ අවස්ථාවේ දන්නවා ඇති ඔවුන්ට නීත්‍යානුකූලව ජනසංහාරයක් වෙනවා කියලා පෙන්වන්න අමාරු වුණත් මේ ප්‍රශ්නේ කෙසේ හෝ යම්කිසි විදිහකට නීතිමය පැත්තෙන් හරි කතා කළ යුතුයි කියන කාරණාව. ඉතින් මම හිතන්නේ එවැනි දෙයක් කිරීම සම්බන්ධයෙන් දකුණු අප්‍රිකාව මම හිතන්නේ කරලා තියෙන දේ තාම වැදගත් දෙයක්. ස්තුතියි ආචාර්ය කලන. තවත් ප්‍රශ්න ආචාර්ය දයාන් අදහසක් පළ කරන්න අවශ්‍යයි කියන ඔබට ඒ අවස්ථාව. ඔව් මම පොඩි පැහැදිලි කිරීමක් කරන්න. හරින්ද්‍ර කිව්වා මේ මම ඉදිරිපත් කරපු අදහස් අත් වශයෙන්ම මේ එළඹෙන භයානක තත්ත්වයන් ගැන සහ නරක තත්ත්වයන් ගැන කියලා. ඒක දිහා දේශපාලන දර්ශනයෙන් බලනකොට එහෙමම කියන්න බෑ. දැන් මාව සතුන් දාර්ශනිකයෙක් කවියෙක් සහ දේශපාලන නායකයෙක් ඔහුගේ ජීවිත කාලයේ ඔහුගෙන් අහුවා එන්කස්නෝ ඇමරිකානු පුවත්පත් කලාවේදී මේ ලෝක තත්ත්වය මොකක්ද හිතන්නේ කියලා දැන් තියෙන තත්ත්වය. මාව කිව්වා there is great disorder under the heavens. The situation is excellent. කියන්නේ ස්වර්ග රාජ්‍යයේ යටතේ මහා කැළඹිල්ලක් තියෙනවා. තත්ත්වය ඊටාම කදිමයි. හේතුව ඉතින් මාව ද්විඝටනාත්මකව බැලුවේ මේ මේ ලෝක පරිපාටිය වෙනස් වෙනවා. ඒ අවුරුද්දම ඔහුගේ පරණ ඔහුගේ කවියක් නිසා පොයම් එකක් ආයෙත් පළ කරා. දැන් ඔය මතේම කියන්නේ two birds කියලා කවියක් පක්ෂියෙකුයි මහා විශාල පක්ෂියෙකුයි. පොන්චි පක්ෂියා කියනවා අයියෝ බලන්න ලෝකෙදියා මෙහෙම කාලතුවක් වදිනවා ගිනි ගන්නවා මට ඕන කොහෙවි සාමකාමී තැනකට ගිහිල්ලා මේ පියාඹන්න. එතකොට මහා රාජානීත්‍ය වඩා විශාල විද්‍යාවෙන් විශාල පක්ෂිය. ඒ පක්ෂිය කියනවා stop your windy nonsense. ඔයගේ මේ කිස් ප්‍රලාප නවත්තන්න. Look you බලන්න ඔය. The world is being turned upside down. ලෝකේ උඩුකුරු යටිකුරු කරනු ලැබේ. ඉතින් දේශපාලන දර්ශනය අනුව ඉතින් ඕක ඉතාලම මානවවාදී පැත්ත ගැන නම් සම්පූර්ණ උකාරිනවා බලනකොට ඒක නිෂේධනාත්මක සහ භයංකාර දෙයක් හැටියට දකින්නත් පුළුවන්. එහෙම නැත්නම් තියෙන ලෝකයේ අභාවයට යෑමක් තියෙන ලෝක පරිපාටිය සහ වඩා වෙනස් දෙයක් ප්‍රසූත වීමේ විලිරුදාවක් හැටියට දකින්නත් පුළුවන්. ස්තුතියි ආචාර්ය දයන්. රජනී අත උස්සලා තියෙන රජනී over to you. Right. Thank you, Saroj. මගේ ප්‍රශ්නේ ඉංග්‍රීසියෙන් අහන්නම්. Piyumi, I would like to ask this question to you. As a social activist and advocacy of this issue, how do you see the distance from being an activist to having a policy impact? How do you see yourself or people like yourself when you organize and when you mobilize and as a collective group? How do you make sure that there is some policy outcome or policy impact? And very briefly, what would this policy impact look like if you were to be successful? That's a really interesting question, Rajni, because a lot of the mobilizations that have happened in Sri Lanka have been directly not calling to our policymakers per se, but a general call to ceasefire, to save the children, to do things like that, right? So it's very rare to see that people directly calling out to Sri Lankan policymakers to take action. So there is definitely a bit of dissonance there. If we were to
go on to lobbying for pro-Palestinian or pro-Palestinian policy, I would say that's an interesting question. I'm finding it a bit difficult to answer, but I suppose that it would take a formal front rather than the informal way that protests have been going on so far. And I'm guessing CSOs such as ourselves would go and lobby as we do for other issues as well. But as exactly what that policy would look like, I'm not entirely sure, because then again, I think policy should look long term, right? Policy is something that should be implemented long term. So short term, I would say Sri Lanka would be more rigorous, more aggressive in its support for the Palestinian people. But long term, I think we should take this as a precedence to implement policy that would help Sri Lanka stand up more for future genocides or future injustices that happen to people all around. So we can place ourselves, despite our troubled human rights history, as someone who stands up for human rights in the future. And I do think that this will also give us more standing and more legitimacy in the future, because Sri Lanka still has a very tainted human rights record, which it justifiably just does have, because there were real crimes that happened here as well. So short term, urging the people in power to be more aggressive in support, and long term to place ourselves in a place where we have a consistent policy where we stand up with other people and other countries in the global south against crimes against humanity, against genocide and other injustices. Thank you, Piyumi. May Harindra once again wants to ask a question. Harindra, over to you. Harindra Batai. Yeah, ඉතාලම කෙටි ප්‍රශ්නයක් ආයෙත් හිජාස් හිස්බුල්ලා මහත්මයාගෙන් අහන්න ඕනේ. මොකද හිජාස් අර ලංකාවේ මේ ethnic relations මේ වාර්ගික ප්‍රජාවන් අතර සම්බන්ධතාවයේ ඉවලූෂන් එකක් පෙන්නවා. එයා පොඩි කාලේ අත්දැකීමුයි දැන් අත්දැකීමුයි. දැන් මේ සිදුවීම අපි මේ පලස්තීනය ගැන සිදුවීම පසුබිමේ සලකපුවාම මේක ඉන්ඩිකේටර් එකක් හැටියට සැලකුවොත් මේ අවස්ථාව හිජාස් කොහොමද දන්නේ මේ වෙලාව කියන්නේ මේ අවස්ථාව මට පැහැදිලි වුණේ නැහැ හරියට මෙයා දරන මතේ මොකද්ද කියලා කිව්වා. කියන්නේ පොසිටිව් හැඟීමකුත් තියෙනවා. හැබැයි ඕවර් අර කාලයක් තිස්සේ සම්බන්ධතාවන්ගේ බිඳ වැටීම දුර්වල වීම පසුබිමේ තමයි කතා කරේ. කියන්නේ මේ මොහොත කොහොමද වාර්ගික සම්බන්ධතා සම්බන්ධයෙන් අර්ථකථනය කරන්න කියන එක තමයි මගේ ප්‍රශ්නය. right බොහොම ස්තුතියි හරින්ද ප්‍රශ්නයට. මම පොසිටිව් කියලා කියවපු එක තමයි ආචාර්ය දයන් ජයතිලක කියවපු එක වගේ ඉන්දියාව වගේ රටවල් වලට සාපේක්ෂව ලංකාවේ ප්‍රතිචාරය ඉතාමත් පොසිටිව්. ඒ කියන්නේ ප්‍රෝ ඉස්රේලි පැත්තෙන් or lobbies වලින් openly and publicly මේ ප්‍රශ්න ගැන pro Israeli positions ගැනීම අපහසු වෙලා තියෙනවා. ඒකට ඒ වගේම Palestinian පැත්තෙන් pro Palestinian organizations, protesters, activists ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා මහපාරේ පැහැදිලි ලෙස මේ ගැන කතා කරන්න, පාර්ලිමේන්තුවේ කතා කරන්න, අර කෙෆියාගේ අඳගෙන යෑම සඳහා ඒක social acceptance එකක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා එතනින් comparatively අපි එතන we see it as a very positive development. ඒ also මම positive කියලා කියපු එකේ එක කාරණාවක් තමයි මම හිතුවේ නෑ මෙච්චරම් ඕපන් සපෝට් එකක් ගන්න පුළුවන් වෙයිද ගැන මට ලොකු පර්සනලි සැකයක් තිබුණා. නමුත් ඒක එහෙම වුණේ නැහැ. ඒකට වඩා හොඳ දෙයක් හොඳ ප්‍රතිචාරයක් ලැබුණා. දැන් මේ ගාසාවල සිදුවෙන සිද්ධිය කොහොමද ලංකාවේ තියෙන ethnic relations වලට බලපාන ගැන බැලුවොත් මට දැනට තේරෙන විදිහට මට හැඟෙන විදිහට ඒක හොඳ
positive development එකක් විය හැකි because අරගලය වගේම මෙම පැලස්තීන ප්‍රශ්නය සම්බන්ධයෙන් cross ඒ කියන්නේ a wide range of people from across the board හැම පැත්තෙම එකතු වෙලා තියෙනවා මේ ප්‍රශ්නය වෙනුවෙන් කතා කරන්න. පියුමි කිව්වා වගේ විශේෂයෙන්ම තරුණයන් පිරිස අතරේ මේ ප්‍රශ්න ගැන ඉතාමත් පැහැදිලි ස්ථාවරයක් තියෙනවා. ඉතාමත් පැහැදිලි ධනාත්මක ස්ථාවරයක් තියෙනවා. දැන් මුස්ලිම් ප්‍රශ්නය මුස්ලිම් වරුන්ට ලංකාවේ තිබ්බ එකම ලොකුම ප්‍රශ්නය තමයි අයිසොලේෂන් එක. මුස්ලිම් වරුන් මේ අයිසොලේෂන් එක කරගත්ත සහ මේ ඒ ප්‍රශ්නයක් ඇති කිරීමේ අපේක්ෂාවෙන් අයිසොලේෂන් එකක් සිස්ටම් එකකුත් ඉන්ට්‍රොඩියුස් කරා. ඒගොල්ලන් ඒක ඇති කරා. දැන් ડોક્ટર ශාෆි වගේ ප්‍රශ්න ඇති කරලා මුස්ලිම් වෛද්‍යවරුන් හොඳ නැහැ. ඒගොල්ලන් ගාව යන්න එපා. ඒගොල්ලන්ට යන්න එපා. මුස්ලිම් කඩවල් වලට යන්න එපා කියන ඒ අයිසොලේෂන් ප්‍රොසෙස් එකක් පටන් ගන්න මුස්ලිම් වලින් සමාජයෙන් කොන් කරලා දාන ප්‍රශ්නයක් ඇති කරා. නමුත් මේ පැලස්තීන වගේ ප්‍රශ්න ඇතිවීමෙන් සහ ඒකේ අතර ඇති වෙන සම්බන්ධතාවය අනුව මට පේන විදිහට මේක හොඳ පොසිටිව් ඩෙවලොප්මන්ට් එකක් වෙන්න පුළුවන් කියලා කියනවා මට කියන්න පුළුවන්. බොහොම ස්තුතියි. ස්තුතියි හිජාස්. මං හිතන්නේ තවත් ප්‍රශ්න නැති බවයි පේන්නේ. නිසා අපේ කාල වේලාවත් ඉක්ුත් යමින් තියෙන නිසා අපි දැනට සමුගනිමු. මං ශ්‍රීන් කිව්ව විදිහට මං හිතන්නේ පලස්තීන මේ අර්බුදය ගාසා තීරයට එල්ලවන ප්‍රහාර ඊශ්‍රායල ප්‍රහාර ඒ වගේම ගාසා තීරයට පමණක් නෙමෙයි බටහිර යුරටත් එල්ලවන ප්‍රහාර ආරම්භ වුණාට පස්සේ අපි දන්න හැටියට මෙවැනි සාකච්ඡාවක් පැවැත්වුණු පළමු වතාව මුරගල පර්යේෂණ ආයතනය සංවිධානය කළ මේ සාකච්ඡාව මෙයින් නිමා වෙනවා. නමුත් ඔබට මින් ඉදිරියටත් මේ සාකච්ඡාව නරඹන්න පුළුවන්. ඔබ දන්නා විදියටම මේ සාකච්ඡාව පටිගත කළා. නමුත් අපි සජීවී ලෙසින් විකාශය කළේ නැහැ. මේකේ සංස්කරණය කළ පිටපතක් මුරගල සංවිධානය විසින් පසුව ප්‍රකාශයට පත් කරાવી. අපේ ගෞරවනීය අතරම ස්තුතිය හිමි වෙනවා හිජාස්ට, ශ්‍රේන්ට, ඒ වගේම ආචාර්ය දයන්ට, පියුමිට සහ ආචාර්ය කලනට. ස්තුතියි අපිත් එක්ක රැඳිලා හිටපු ඔබ හැම දිනාටමත් සුබ රාත්‍රියක්. බොහොම ස්තුතියි සර්වජ්. බොහොම ස්තුතියි රාජ්නී. Thank you. ඉතාමත් ස්තුතියි.